समन्ता चक्वालिषु अत्रा गच्छन्तु देवता सदमं मुनिराजस् सुनन्तु सग्गमुक्तं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स पिंगत्नि ईये हवस महा सतरहतिपट्ठान सूत्रे आरंभक कोटस ओबट पहरिल कला विशेषम ओब तेरुं गत युतु देयक् तमा मे काये काय सिंगलें काय कियन वचने वेन एकक् मागदी काय कियन एक क्रियाव काय संकार काय गता सति काये कायानुपस्सनाव मे काय कियन्ने शरीरयट एहेम नेमे काये काय किव्वहम क्रियाकारकम देखक चाक्कुकाय रूपकायट पटिच्च वेनवा सोतकाय शब्दकायट पटिच्च वेनवा गानकाय गंधकायट पटिच्च वेनवा जिह्वाकाय रसकायट पटिच्च वेनवा काय पोट्टब्ब कायट पटिच्च वेनवा मनोकाय धम्मकायट पटिच्च वेनवा मे काय काय कियन्नी अर पटिच्च वीम निसा चक्कु विज्ञाने सोत विज्ञाने गान विज्ञाने इपदिन एक विज्ञान शक्तियक् इपदिन एक मे कार्येट गिन्नक् वगे एकक् इपदिनवा एहेम नैत्तम् वेदनावक् वेगयक् आवेगयक् चित्तावेगयक् विज्ञान शक्तियक् इपदिला समुदे बिहि वेनवा ए समुदे बिहि वेन्नी नै वेगयक् वेदनावक् आवेगयक् चित्तावेगयक् विज्ञान शक्तियक् नैत्तम् समुदे बिहि वेन्नी नै एहेम नूनोत् विज्ञान शक्तियक् इपदिन्नी नै समुदे बिहि वेन्नेत् नै अनुसय बिहि वेन्नेत् नै එතකොට අනුසය බිහි වෙන්න මේ කියන ක්‍රියාවලිය මේ විදිහටම වෙන්න ඕන. එතකොට ඔය ක්‍රියාවලිය තේරුම් ගත්තොත් අනුසය උපදිනකොටම ප්‍රහාණය කරන්න පුළුවන් අනුපස්සී විහෙරති කරන්න පුළුවන්. අනුසය ප්‍රහාණය කරලා වෙන් කළාස් කිරීම තමයි අනුපස්සී විහෙරති. කායේ කාය අනුපස්සී විහෙරති. මේක තමයි තේරුම් ගන්න ඕනේ. මේ මාගදී භාෂාවේ මේ වචන හැසිරීම බොහොම අමුතුයි සිංහල භාෂාව වගේ නෙමෙයි. ඒකේ වෙනසක් තියෙනවා. ඉතින් ඒක නිසා කායේ කාය නිසා උපදින අනුසය පස්සී විහෙරති. අනුපස්සී විහෙරති. ප්‍රාණය කළාස් කරන්න පුළුවන් කොහොම මොකක් කළොත්ද? සතිමා විනය ලෝකේ. සතිමා විනය ලෝකේ. සති කිව්වේ හේතුඵල ධම මාග යන්නේ මිදී නිදහස් වීම විනය කිව්වේ ණය විනයට ගලපා ණය මිදී නිදහස් වීම ඒක තමයි කාය කාය අනුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා ආතාපි දවා තවා සම්ප්‍රජානනීය වීම අර හේතුඵල ධර්මයට බහා ගලපා ණය විනයට සසුනා බලා මිදෙන්න පුළුවන් මේක තමයි තියෙන්නේ දැන් काय कायानुपस्सी विहरति करणवानं यम किसी केनेक ए पुद्गलयाट उपकारवन पियवर 14ක් තමයි ඊගාවට තියෙන්නේ මේ काय कायानुपस्सनाव पूर्ण වෙන්න නම් ආනපාන සති සමාධි පබ්බේනුත් ඉරියාපත පබ්බේනුත් සම්පජඤ්ඤ පබ්බේනුත් පටිකුල මනසිකාර පබ්බේනුත් ධාතු මනසිකාර පබ්බේනුත් නවසීවතික පබ්බේනුත් මේ ආනපාන සති සමාධියේ පිහිටා ඔය කායේ කායානුපස්සී විහෙරති කියන තත්වයට ඔබටත් පත් වෙන්න පුළුවන්. ඒක නිසා මේ
काय अनुपस्सी विहरति कियन एक विटराई ओब करन्न ओन इतुरु एवा वेदनासु वेदनानुपस्सनाव करन्न देयक नै एक वेनवा काय अनुपस्सनावें अर अनुपस्सी विहरति उनोत वेदनावें अनुसय उपदिन्न वेदना अनुपस्सी विहरति वेनवा चित्ते चित्ता अनुपस्सी विहरति वेनवा धम्मेषु धम्म अनुपस्सी विहरति वेनवा अनुसय प्रहाणीय वेनवा पियवर हतरेम एकक कलोत एक निशा तम बुधहामदुके एक धम्म उभावितो बहुलीकतो चत्तारो सतिपट्ठाने परिपूरयन्तु एक बुद्ध देशनाव बुधहामदुके हुआ एक धम्म उभावित एक धम्मे मुकद्द आनपान सति समाधि भिक्खवे एक धम्मो चत्तारो सतिपट्ठाने परिपूरयन्तु सत्तभुज्जंगे परिपूरयन्तु दीन्नं पलानं अधिगता होति पञ्ञा विमुक्तिं परिपूरयन्तु मेक हुंदट ओब सियलु देनाम तेरुंगत युतु देयक् मेक दैन मेक अपि सिंहलेन कियनवनं अपिट तरहक् एनकोट अपि तरह अयिन् कल्ला मा मैत्रिय वैडुवोत् अर काय अनुपस्सी विहरति वेनवा ईट पस्से मैत्रिय वडनकोटम एक निच्च वेला सुख वेला अत्त वेला तियेन निसा एहेम आवे अनिच्चं दुक्खं विपरिणाम धम्म वडनकोट अर अनुपस्सी विहरति वेनवा अनुसय उपदिन्ने नै ए वगेम अशुभानुस्सतिय मरणानुस्सति बुद्धानुस्सति वडनकोट ओय काय अनुपस्सी विहरति वेनवा एक वेनवत् समगम वेदनासु वेदनानुपस्सी विहरति पूर्ण वेनवा चित्ते चित्तानुपस्सनाव पूर्ण वेनवा धम्मेषु धम्मानुपस्सनाव पूर्ण वेनवा तिं एक निसा मे काय अनुपस्सी विहरति वेन्न तमा करगन्न तमा मे तत्त्वयट पत् वेन्न तमा पियवर 14ක් पब्ब 14ක් महा सतरहतिपट्ठान सूत्रे तियेन्ने एक पलवेनी पियवर तमा पोदु पियवर तमा आनपान सति समाधि पब्बय एक तियेन्ने दीगंवा रस्संवा अस पस्स करन्न अस पस्स करन्न ए कियन्ने अर तरह पस् प्रहाणीय करला मैत्री आश्रय करन्न ओन रागय अशुभय अनुपस्सना करला शुभ भव इवत् करन्न ओन नित्य सुखात् पस् करन्न ओन अनित्यं दुःखं विपरिणाम धम्मं आश्रय करन्न ओन मेक तमाय तियेन्ने एक आन पान आन पान आन पान कियन एक हुस्म गनीमत आन पान तमा अतुलट गन्नवा पिट करनवा अर तरह पिट करला मैत्री अतुलट गनीम रागे पिट करला निकम्म अतुलट गनीम नित्य सुखात् इवत् करला अनित्यं दुःखं विपरिणाम धम्मं अतुलट गनीम मेक तमा करन्न ओन कम तियेन्ने एक तमा आन पान मेक करगन यनकोट आन पान सति समाधिये दैन ओबट ईये किया दुन्ना एक तियेन्ने दीगंवा रस्संवा देक तमा अज्जत बहिद्द काय देकम पिरिसिदु वेनवा मे आन पान सति समाधि पब्बय सियल्लटम पोदि ईगावट मे आन पान सति समाधि पब्बय यम किसी दाक दुरट ओब तेरुं गत्तोत ईट पस्से एक इरियापत पब्बेट दिक्करन्न पुलुवा इरियापत पब्बे किव्वे ओब दवसक तुल पै 24ක් तुल इन्ना इरियाव हतराई तियेन्ने मे इरियाव हतर गच्चन्नुवा टितोवा सयनुवा निसिन्नुवा गच्चन्नुवा कियन्ने सक्मन् करनुवा टितोवा कियन्ने हिटगन इन्नुवा निसिन्नुवा कियन्ने इंदगन इन्नुवा සයනවා කියන්නේ හාන්ස් වෙලා ඉන්නවා. දැඩි නින්දෙදී ඔබේ හිත කිලුටු වෙන්නේ නැහැ. දැඩි නින්ද අවස්ථාවේදී ඔබේ හිතට විඥාන ශක්තියක් සමුදේ අනුසය වෙන්නේ නැහැ. නමුත් ඔබ දැඩි නින්දෙන් අවදි වූ මොහොතේ පටන් නැවත පසුවදා දැඩි නින්දට යනකම් ඔබේ හිතේ මේ අනුසය උපදින්න පුළුවන්. සංකාර කරන්න පුළුවන්. සංචේතනා එන්න පුළුවන්. සම්පස්ස වෙන්න පුළුවන් ඒ අනුව සමුදේ බිහි වෙන්න පුළුවන් ඒක නිසා අර දැඩි නින්දෙන් නැකිට වෙලේ ඉඳන් ඔය ඉරියව් හතරෙන් තමා ඔබ කාලය ගත කරන්නේ අපි ගම්මු එක ඉරියව්වක්
अभी गम्मू डेंगो इंदगन इरिया पुलवा साकमा कर साकमा मलुव का गमन करण ओब साकमा मलुव का गमन करण कोट ओब एह अरगन एहट रूप आरम्भ नहीं नवा ओबे कान वहागन कानट शब्द आरम्भ नहीं नवा नासेट गंध आरम्भ नहीं नवा हितट मनसट दम्म आरम्भ नहीं नवा मे इन कोट डेंग एहट ओब साकमा मलुव का साकमा करण कोट ओब एहन डेकोट ओबट विरुद्ध कार्य ओबट नोगेलपेन रूपया ओबट नोपैन रूपया ओबट इन एक पार्ट द्वेशया ओबे द्वेशया अयिंकल वहाम आन पान सत्य समाधि वडला मित्र अनुसति मरण अनुसति बुद्ध अनुसति वडन दोन एवगम ओब सक्मं कर मलवे सक्मं करन कोट ओबे ऐहट कंट नासेट दिवट कंट हायें कोई ककट हारी प्रिय मनाप मिहिर मधुर तन्नावक ऐति वेन रागयक ऐति वेन अनुरागयक ऐति वेन एकक मतु वेनवा वहाम अशुभ अनुसति मरण अनुसति बुद्ध अनुसति वडला ओबे हित किलुट वेन एन सित अनुसे उपदिन एन सित अनुसेन उपद अनुपस्थिति करो एक मे इरियापत पब्ये इतकोट आनपान सत्य समाधि पब्ये इरियापत पब्ये दिखला इरियापत हतरा पुद्गल एक्को इंदगनी इन दंग सीएल इंदगनी इन एक्को साकमा करवा एम नंग आंसला इन एम नंग हितगनी इन ओ इरिया हतर दिम कोई कहना दडी निंदा ओबे ऐह कान नाशे दिव गाय मन हाय अब दिएंगे ऐठ रूप दखिन्न पुलवा एवगम ओब इंदगनी इन्न कोट दमे इवे दी गंगवा इन्न पुलवा दीर्घ संसारे ओबट पुरुद्वेच देवल काम विताक विचार व्यापार विताक हिंसा विताक विचार हो मिट्टा करुणा मुदिता उपेका लोभा देश हटियट होंदेवा तेन्न पुलवा ए इन कोट होंदेवावत यहापत देवावत अर कुशले उदे महा अर से मे सेविताब्बा धम्म पर्याय सूत्रे कियपु यहापत्तरमु आवत् कुशले वडा वर्धने वेन एक आसेविताय भाविताय बहुली कथाय अर वैरदिया अरमु आवत् अर अकुशले वडा वर्धने वेन कुशले पर्यायनेट पद वहाम अर आनपान सत्य समाधि अरगन एक मित्तानुसति अशुभानुसति मरणानुसति बुद्धानुसति अतर वडन दोन एम वैडुवत् ओबे हित किलुटुवेम नवतिनवा अनुसय उपदीन्ने नै समुदय निरोध वेनवा ओबे हित किलुटुवेन्ने नै पाहं वेनवा पिरिसिदु वेनवा तिं एक निसा मे इरियापत पब्बेत अपि मे सक्मं मलुवक गमन करनकोट मे वेन मोनवात् कलाट हरियन्ने नै वेन मोनवात् किव्वट हरियन्ने नै अर रेणुकाने हामुदुरंगे पोते तियेनवा दैन मे सक्मं मलुवक यनकोट उसनवा घसनवा पदनवा तीयनवा ओ अकीवट अरे मे तरह कावत मित्तानुसतियं हितनिवेन्ने नै रागयक् कावत अशुभानुसति मरणानुसतियं हितनिवेन्ने नै अनुसेमेन्ने नै अरे ककुल उसनवा पसनवा गत्तनवा तीय किया हिवट हरियन्ने एव लौकिक भौतिक निमिति मिसक आध्यात्मिक निमिति नोवे तिं एक निसा मे इरियाउ हतरेदीम ओबे हित ओबे ऐहट कंटनासेट दिवट कायट मनट अरमुनुन अरमुन निसा अरमुनु निसा किलुटुवेन्न पुलुवा एहेम किलुटुवेन्न एन बव ओब तेरुं गत्तोत सतिमा विनय लोके हेतुफल दहमट नय विनयट ससदा ओबे हित किलुटुवेन एक नवत्त गन्न करन्न ओन मेत्तानुसति अशुभानुसति मरणानुसति बुद्धानुसति आसर कमटहन आनपान सति समाधि हटियट वैडीम एहम वैडुवत ओब इंदगन हिटियात हिटगन हिटियात हांसुला हिटियात एविदिमिंग सक्मं करमिंग हिटियात ओबे हिट कौरवत किलुटु करन्नेत नै किलुटु वेन्नेत नै ओब किलुटु करगन्नेत नै अनुसय उपदिन्नेत नै मेक हुंदट तेरुं गतियुतु धर्मतावयक ඊළඟට ඉරියාපත පබ්බේ තියෙන්නේ ඒකයි වෙන මොකක්වත් නෙමේ මේ ආනපාන සති සමාධිය ඉරියාව හතරට බහා ගල්පා වෙනිම බික්කු ගච්ඡන්තෝ ආය ගච්ඡාමි इति පජානාති තිතෝ ආ තිතෝ ස්මිති පජානාති නිසිනෝ ආ නිසිනෝ ස්මිති පජානාති සයනෝ ආ සයනෝ ස්මිති පජානාති යතා යතාවා පනස්ස ගායෝ පනිහිතෝ හෝති තතා තතානං පජානාති
इच्छा ये तत्व तमन धनगण एविडीन बाब धनगण एविडी में अरे अभी अरे इत कि हेट घंट नास दिवट गायट मन टा दिन इनकोट उन्ना मेक अरे आन पान सत्य माध्य वेदन को अनुसय उपदीन एक अज्ञत्तवा काय कायन पश्चिम विहरती बहिद्धावा काय कायन पश्चिम विहरती अज्ञत बहिद्धावा काय कायन पश्चिम विहरती समुद्रमा वायदम्मा ईलंगट दें इधियाऊ हतरट दिखरा ईद पश्चे ए आन पान सत्य समाधियम ईगावट दवसे पय विशी हतर तुल ඔබ කරන කියන හිතන සියලු ඉරියව් වලට දික් කරනවා මොනවාද ඉරියව් බික්කු අභික්කන්තේ පටික්කන්තේ ඉස්සරහා බලනවා පස්සේ බලනවා අනාගතේ බලනවා අතීතේ බලනවා අලෝකිතේ විලෝකිතේ සම්පජානිකාරී හොති ඒ වගේම සමිජිතේ පසාරිතේ සම්පජානකාරී හොති සංඝාටිපත්ත චීවර ධාරණේ පැවිද්දෙක් නම් සංඝාටිපත්ත චීවර ධාරණික संघाटिपति शिवर पात्रावत शिवर ओदनवा शिवर अंदनवा पात्र ओदनवा वलनवा गेनवा मे पात्र शिवर चीवरवत इक संघाटिपति चीवर दारने की असीते पीते कायते साहिते खानवा बोनवा तवन एक देवाल करणवा एवं उच्चार पश्चावे वैसिकलियानवा कैसिकलियानवा इट पश्चे गते दिते निशिन्ने निदागनिंदल नखिटिनवा सुत्ते जागृते गायना करनवा कथा करनवा गीत कियनवा जागृते बासिते कथा करनवा तुन्नी भावे एमनन्नं किसी जाक नतुव अरिय तुन्नी भावें इन्नवा मे दवसे पय 24 तुल ओब करन मे सियलु वैड समहार विटक मीट वडा වැඩ තියෙනවා මිදුලාතු ගන්නවා කුසියේ වැඩ කරනවා උයනවා පියනවා වාහනේ ලෝනවා කාර්යාලේ වැඩ කරනවා කුඹුරේ වැඩ කරනවා උදැල්ලෙන් ගේදර දොරේ වත්තේ වැඩ කරනවා ඔය ඕනෑම අවස්ථාවක ඔබ තුල සම්පජා සම්ප්‍රජනනය වෙන්න එනවනම් සමුදය ප්‍රජනනය වෙන්න එනවනම් නෝපන් සමුදය අලුතෙන් ජනිත වෙන්න එනවනම් නකාරී හෝති සම්පජාගිවේක වචනයක් නකාරී හෝති සම්ප්‍රජනනය වෙන්නේ නැවනම් සමුදය නකාරී හෝති ඒ ක්‍රියාව වෙනස් කරන්න ඕන වැරදි විදිහට සමුදය එනවනම් ඒ කියන්නේ තරහක් එනවනම් මෛත්‍රී වැඩුවාම සම්පජානකාරී හෝති වෙනවා රාගයක් එනවනම් ප්‍රියදේට ඇලීමක් අසුභානුස්සති මරණානුස්සති වැඩුණාම සම්පජානකාරී හෝති වෙනවා ඒක තමයි मेक मे मागडी भाषा मे वचन कडला तीयने के मेक ओकोम अट्टे विकुर्ति उना नमूत मेतन तीयने वचन कडला त्रिपिटके कोहे वक्कात उदल दाखी नती एक निशा मेक तीयने संपजा नकारी होती के नेक विन वचन न कारी होती एक नौकर एक मिदेन्दोन एक नकारी होती ज्ञाने ए वैर दे नौकर ए वे नोटार අකුසලේ වඩාවර්ධනය වෙන එක නොකර කුසලේ වඩාවර්ධනය වෙන දේ කරන්න කියන එක තමයි සම්පජා නකාරී හොති කියන්නේ සම්ප්‍රජනනය වෙන දේ නොකර ඒකෙන් මිදෙන්න ඕන කියන එකයි ඒ අනුව මේ දවසේ පැය 24 තුල ඔබ මේ මොනවා කළත් යනවා එනවා කනවා බොනවා වැසිකිලි යනවා කැසිකිලි යනවා උයනවා පියනවා ඇඳුම් අඳිනවා ඇඳුම් හොදනවා මේ මේ සියලු අවස්ථාවල සමුදය ප්‍රජනනය වෙන්න ජනිත වෙන්න ආවනම් එනවනම් ඒ ක්‍රියාව නොකර ඒක වෙනස් කරගන්න ඔබ දැනගන්න ඕනේ මෙත්තානුස්සති අසුභානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති වඩනකොට ඒක වෙනවා ඒක තමයි තුන්වෙනි එකේ සම්පජානකාරී හෝති බබ්බෙන් කියුනේ දැන් මේකත් මේ ආනපාන සති සමාධියෙම දිගුවක් ආනපාන සති සමාධි පබ්බේ ඉරියාපත පබ්බේට ඉරියව් හතරට ගෙනාවා දවසේ පැය 24 තුල කරන සියලු වැඩවලට ගෙනාවා ඒක එක පැත්තක් ඊට පස්සේ මේ ආනපාන සති සමාධිය තව පැත්තකට යනවා මේක ඊගාවට තව පැත්තකට යනවා මේ ආනපාන සති සමාධි පබ්බේම කායේ කායනුපස්සනාවේ පටිකූල මනසිකාර පබ්බම් පටිකූල මේ කුලකය පටියකින් බැඳලා තියෙන්නේ මේ කුලකේ පටිය ලෙහෙලා කුලකේ ලෙහෙලා බලන්න ඕනේ
පටිකූල දැන් මේක කාය කායනුපස්සනාවේ පටිකූල මනසිකාර පබ්බය අර ත්‍රිපිටකය පරිවර්තනය කරපු පෘථග්ජන පඬිතුයෝ මේ පටිකූල මනසිකාර පබ්බය කියන එක තේරුම් ගන්න බැරි වුණා පිළිකුල් කියලා වචනයක් දැම්මා මේ පටිකූල මනසිකාර පබ්බය එහෙම පිළිකුලක් නැහැ මේක තියෙන්නේ ලෙහෙලා බලන එක පටිය ලෙහෙලා ගැටලලා මේ විභංග කරලා බලන්න ඕන මොකද්ද මේ විභංග කරලා බලන්නේ ඊගාවට කියනවා පුනිත පරම් භික්කවේ භික්කු ඉමමේව කායං උද්දං පාදතලා අදෝ කේසමත්තකා තචපරියන්තං කේසාන්තයේ සිට පාදාන්තයේ දක්වා වූ බඹයක් වමන වූ ශරීරයේ කුඩුව තචපරියන්කය කොටස් වලට ලෙහෙලා බලන්න ඕන කොහොමද ලෙහෙලා බලන්නේ මේ নানা ආකාර වූ කොටස් වලට බෙදලා බලුවාම নানা ආකාර අසුචිනෝ පච්ච වික්කති සුචිනෝන සුබ නොවන ප්‍රිය මනාප නොවන දේවල් 32ක් තියෙනවා මොනවද අත්ති ඉමස්මින් කායේ මේ ක්‍රියාකාරකම් කරන කායිකවි ක්‍රියාකාරකම් කරන මේ බඹයක් පමණ වූ ශරීර තුඩුව තුල කේසාලෝමා නකා දන්තා කෙස් ගොඩක් ලොම් ගොඩක් දත් ගොඩක් නියපොතු ගොඩක් මේම මාස් ගොඩක් ඇට මිදුළු ගොඩක් කෙල ගොඩක් සෙම් ගොඩක් මේ කොටස් 32 තියෙන්නේ ලේලා බැලුවහම අර බඹයක් පමණ වූ ශරීර කූඩුව තුල තියෙන්නේ එකක් අසුචි නොවන දේවල් අසුචි නො පච්ච වෙක්කට මේක පිළිකුල් භාවනාවක් එහෙම මෙතන නෑ ශේෂයක්වත් මේක තියෙන්නේ පිළිකුලක් නෙමෙයි මේක තියෙන්නේ අසුබය අසුබ භාවනාව එකක් ඒක බුදුහාමුදුරුව අනුදැන වදාලා බුදුහාමුදුරුව කොහෙවත් පිළිකුල් භාවනාවක් එහෙම අනුදැන වදාරලත් නෑ පිළිකුල් භාවනාවක් ගැන කියලාත් නෑ පිළිකුල් කරන්න කියලාත් නෑ පිළිකුල් භාවනාවක් කරන්න කියලාත් නෑ බුදුහාමුදුරුව බුදුහාමුදුරුව කිව්වේ පටිකූල මනසිකාරය කිව්වේ මේ කුලකය ලෙහෙලා බලන්න පටිය ලෙහෙලා කුලකේ ගලවලා බලන්න ඊට පස්සේ උදාහරණයක් දෙනවා උදාහරණයෙන් පැහැදිලිව පේනවා මේක කුලකේ ලෙහෙලා බලන එක කියලා සේයතා විභිකවේ උදාහරණයක් කියනවා නම් උබතෝ මුකා පූතෝලි මූතෝලි ගෝණියකට පුරා නානා විහිතස්ස ධාන්‍යං නානා විද වූ ධාන්‍ය වර්ග ගෝණියකට දාලා ගෝණිය පුරවලා ගෝණිය යට කෙරවලත් ගැට ගහලා උඩ කෙරවලත් ගැට ගහලා තියෙන ගෝණියක් දැන් උබතෝ මුකා කියේ උඩ මුකයයි යට මුකයයි දෙකම පූතෝලි මූතෝලි දෙකම ලෙහුවා ලෙහුවාම දැන් අර ධාන්‍ය ටික වැටුණා බිමට පුරා නානා විහිතස්ස ධාන්‍යං සේයතිදං සාලීනං සාල් වීනං වී මුග්ගානම් මුං මාසානම් මෙනේරි තිලානම් අමු මෙහෙම මේ තියෙන්නේ ධාන්‍ය වර්ග 32ක් මේ වගේ තමා මේ බඹයක් පමණ වූ ශරීර කූඩුව තුලත් අපි ඒකකයක් ඝන සංඥාවක් සත්වයේ පුද්ගලයක හැටියට අපේ දෘෂ්ටිගත වෙලා තියෙන තාක්කල් අපි ඒ රූපයේ ලස්සනසේ දකින්නවා විරුද්ධකාරයේක්සේ දකින්නවා මිත්‍රයේක්සේ දකින්නවා ප්‍රියමනාපසේ දකින්නවා අප්‍රියාමීරිසේ දකින්නවා අපේ සිටේ දෘෂ්ටියක් නමුත් මේක ගලෝලා ලෙහෙලා බැලුවාම මේ කුලකය මේකේ තියෙන්නේ මේ කෙස් ගොඩක් ලොම් ගොඩක් නිය ගොඩක් දත් ගොඩක් මේකේ නෑ කිසිසේත්ම ප්‍රියමනාප දෙයක් මේක අර සත්ව පුද්ගල සංඥාවකින් අපි ගන්න අපේ වැරදි නිසා අපේ දැක්ම වැරද්ද නිසායි මේක ඇත්ත වශයෙන්ම ওই බඹයක් පමණ වූ තචපරියංකය අපි ඒ කොටස් වලට ලෙහෙලා බලනකොට මේක කිසිම දෙයක් සුචිසේ ගන්න දෙයක් නැහැ සුඛසේ ගන්න දෙයක් නැහැ නිච්චසේ සුඛසේ අත්සේ ගන්න දෙයක් නැහැ මේක කිසිවක් නිච්චසේ සුඛසේ අත්සේ ගන්න බෑ මේක සියලු දේ අනිත්‍යං දුක්ඛං විපරිණාම ධම්මං මේක අර පුද්ගල සත්ව සංඥාවක් සේ ගන්න ඕනේ නැහැ මේ සත්ව පුද්ගල ඝන සංඥාව කඩන්න තමා මේ පටිකූල මනසිකාරය බුදුහාමුදුරුව කිව්වේ සත්ව පුද්ගල සංඥාවක් තියෙන තාක්කල් තමා අපි ලස්සන ප්‍රියමනාප රූපයකට ඇලෙන්නේ අප්‍රිය අමිහිරි රූපයකට ගැටෙන්නේ තරහකාරයෝ මිත්‍රයෝ යාළුවෝ කියලා මේ තීරණ ගන්න. වැරදි තීරණ සියල්ලටම හේතුව අපි තුල අර සත්ව පුද්ගල සංඥාවක් ඝන සංඥාවක් තියෙනවා. මේ ඝන සංඥාව මේ සත්ව පුද්ගල සංඥාව කඩන්න ඕනේ.
මේ සත්පුද්ගල සංඥාව ඝන සංඥාව දුව සංඥාව දෙකම කඩන්න පුළුවන් මේක ඇත්ත ඇටි හැටියට බෙදලා බලනකොට ඒකයි බුදුහාමුදුරුව මේක පුද්ගලයක සත්වයක හැටියට දකින්න එපා ගන්න එපා බලන්න එපා මේක පටිකූල මනසිකාරයෙන් ලෙහෙලා බලන්න බෙදලා බලන්න විභංග කරලා බලන්න කිව්වා මේ විභංග කරලා බලනකොට අර සත්ව පුද්ගල සංඥාව ඝන සංඥාව දුව සංඥාව දුර වෙලා මේක නිච්චසේ සුඛසේ අත්ථසේ ගන්න දෙයක් නැහැ මේ සියලු දේ අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං බව යථා පරිදි තේරුණාම පුද්ගලයා ඇලෙන්නේ නැහැ ගැටෙන්නේ නැහැ මුලා වෙන්නේ නැහැ අසුභානුස්සතිය වඩලා මේක අසුභය අනුපස්සනාද මේ අසුභය අනුපස්සනා කරන්නට අසුභානුස්සතියට මේ එක ක්‍රමයක් ඒ නිසා අර අත්තරීම නාතයි නොවැල්ම නාතයි මිදීම නාතයි නිවනම නාතයි ඒකත් ආනාපාන සති සමාධිපබ්බේ ඒ වගේම මේ පටිකූල මනසිකාරයේ අසුචිනෝ පච්චවෙක්කති මේ කොටස් වලට බෙදලා බලන කොටත් මේ ඝන සංඥාව සත්ව පුද්ගල සංඥාව දුරු වුණාම මේක නිච්චසේ සුඛසේ අත්ථසේ ගන්න දෙයක් නැති බව අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං බව යථා පරිදි තේරෙනවා ඒ අනුව කායේ කාය අනුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේ ලෝකේ තත්වයට පත් වෙනවා ඊළඟට දැන් මේ කිව්වේ ඔය බඹයක් පමණ වූ තචපරියංකය කොටස් 32කට බෙදලා නැවත මේ තචපරියංකය නෙමේ සත්පුද්ගලය විතරක් නෙමේ සබ්බ සකල මනාප මනාව සියලු ද්‍රව්‍ය වස්තු පුද්ගලය සත්වය ගහකොළ මේ වගේ දේවල් සියලු දේ නැවත ධාතු මනසිකාර පබ්බෙන් බලන්න පුළුවන් මේ සියලුම දේ මේ කෝප්පෙ ගත්තත් පොත ගත්තත් වටාත් ගත්තත් ඔරලෝසුව ගත්තත් ඔබ ගත්තත් පුද්ගලයෙක් ගත්තත් සත්වයෙක් ගත්තත් හැම කෙනෙක්ගෙම ඔය මේ හතරයි තියෙන්නේ මොනවද අත්ති ඉමස්මින් කායේ පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු ආයෝ ධාතු ඔය ධාතු වර්ග හතර තමා හැම පුද්ගලයෙක් ගාවම තියෙන්නේ. ඒකට අර අවකාශයේ විඥානය ක්‍රියාත්මක වුණාම තමා මේක පුද්ගලයෙක් සත්වයක් වෙන්නේ. ඉතින් ඒක නිසා මේ ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතර තමා බෙදලා බලන්න පුළුවන්. ඔබට බෙදලා බලන්න පුළුවන්. ඔබේ ශරීරයේ තියෙන ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතරයි අවකාශ විඥාන ඔබ කරන ක්‍රියාකාරකම් කෝපේ තියෙන්නේ තාපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතරයි අවකාශයේ විඥානය රත්තරන් බඩුවක් ගත්තත් අපි හිතමුකෝ රත්තරන් මාලයක් වටිනවා කියලා ඔබ ඒකට වටිනාකමක් දීලා තියෙනවා නමුත් ඒකේ තියෙන්නේ ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතර බැරි වෙලාවත් රත්තරන් කළුගල් වාගේ ලෝකේ තිබුණා නම් කළුගල් ප්‍රමාණයට රත්තරන් තිබුණා නම් රත්තරන් වාගේ කළුගල් හිඟනම් අඩුනම් ඔබ වටිනාකම දෙන්නේ රත්තරන් වලට නෙමෙයි කළුගල් වලට. කළුගලුත් හොඳට මැදලා පිරිසිදු කරලා ග්‍රැනයිට් වගේ හොඳට පළඳී රත්තරන් මාල වගේ. මොකද කළුගල් බහුලව තියෙන නිසා ඒක ගන්නෑ ඒකට වටිනාකමක් දුන්නේ නැහැ. නමුත් රත්තරන් හිඟ නිසා ඒකට වටිනාකමක් දුන්නා. කළුගලුත් දිලිසෙනවා. ඉතින් ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න ඕනේ මේ මිනිසුන් විසින් මේකට වටිනාකම දීලා නිච්චසේ සුඛසේ අත්ථසේ ලලකනවා නමුත් මේක අපි මේක ඇත්ත ඇටි හැටියට දකින්න නම් බෙදලා බලන්න ඕනේ විභංග කරලා බලන්න ඕනේ බග කරලා බලන්න ඕනේ මේ බුදුහාමුදුරුව තමයි මේ බග කරලා බෙදලා බලන්න ඉගැන්නුව නිසායි බුදුහාමුදුරුවන්ට බගවත් ගුණය කියන්නේ ගුණය තියෙන්නේ වත බග කරලා බලන්න ඉගැන්නුවා මේ වත බග කරලා පටිකුල මනසිකාරයෙන් උත් වත බග කරනවා විභාග ධාතු මනසිකාරයෙන් උත් වත බග කරනවා නවසීවතික පබ්බේනුත් වත බග කරනවා බෙදලා බලනවා මේ බෙදලා බැලුවාම මේකේ සත්වයක් පුද්ගලයක් නැහැ මේකේ ඝන සංඥාවක් දුව සංඥාවක් නැහැ මේක නිච්චසේ සුඛසේ අත්ථසේ ගන්න පවත්තන්න පුළුවන් කමක් නැහැ මේක අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං යථා භූතං පජානාති තත්වේටපත් වෙනවා. ඉතින් ඒක නිසා අර පටිකූල මනසිකාර පබ්බේනුත් අසුභානුස්සතියයි වඩන්නේ ධාතු මනසිකාර පබ්බේනුත් අසුභානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති තුනම
යථා පරිදි තේරුම් ගන්න යනවා ඊළඟට අවසාන පබ්බය 14න් අන්තිම නමය නව සීවතික පබ්බය කියන්නේ අවස්ථා නමයක් අර ඊයේද කොහෙද ප්‍රශ්නයක් ඇහුවනේ කෙනෙක් උදේද ඊයේද මෙන්න නව සීවතික පබ්බය දැන් මේ නව සීවතික පබ්බයේදී තියෙන්නේ බලන්න සිහිපත් කළා ඔබ මල ගෙදරකට යනවා එකෝබේ කවුරු හරි මිය පරලොව ගියා මේ මිය පරලොව ගිය පුද්ගලයා දැන් මිය පරලොව ගිහිල්ලා විනාඩියකින් දෙකකින් පැයකින් ඒකට වෙන දේ නමා මේ අවස්ථා නමයකදී මේ පෙන්වන්නේ විනාඩියකට දෙකකට පස්සේ මිය පරලොව ගියාට පස්සේ ඒ මල කඳට මල කඳ අවස්ථා නමයකදී සිද්ධ වෙන දේ මේ මල කඳේ තියෙන්නේ ආපෝ තේජෝ ආයෝ පඨවි මහ භූත හතර මේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනෙන් එකතු කරගත්ත ගත්ත දේවල් මේ පුණ්‍යජ පරම්භික වේ බිකු සේයතාපි පස්සේය ශරීරං අන්න ශරීරං කිව්වේ සිංහල භාෂාවෙන් කය පස්සේය ශරීරං කිව්වේ මල කඳ එතකොට ශරීරං කිව්වොත් මල කඳ මේ ඔබගේ ශරීරයට කය කියන එකට සිංහල භාෂාවේ මාගදී භාෂාවේ ශරීරං කාය කියන්නේ හැම ශරීරං නෙමේ මේ ක්‍රියාකාරකම් මේ ඇහෙන් කරන ක්‍රියාකාරකම් චක්කු කාය රූප කාය පටිච්ච වෙලා කරන ක්‍රියාකාරකම් සෝත කාය සද්ද කායට ඒ වගේ කාය කාය 36 පටිච්ච වෙලා කරන ක්‍රියාකාරකම් කාය කාය සිවති කාය කියන්නේ මල කඳ ජඩ්ඩිතං ඒකාහමතං ද්විමතං තියමතං වා උද්දුමාතකං විනීලකං විබුබ්බජාතං සෝ ඉමමේව කායං උපසංහරති මේ මල කඳ කියන්නේ දැන් ඔබ දැක්කා ඔබේ අපි හිටමුකෝ අම්මා හරි තාත්තා හරි සම්පූර්ණ හරි භාර්යාව හරි දරුවෙක් හරි ඥාතියෙක් හරි යාළුවෙක් හරි මිය පරලොව යන්න ඉස්සෙල්ලා ඒ පුද්ගලයා ඇහෙන් රූප උරා බිව්වා. දැන් මලකඳ ඇහෙන් රූප උරා බොන්නේ නැහැ හැටියෙනවා. කනෙන් ශබ්ද උරා බිව්වා පානය කළා. දැන් කන තියෙනවා ශබ්ද උරා බොන්නේ නැහැ පානය කරන්නේ නැහැ. නාසය තියෙනවා දැන් ගඳ සුවඳ උරා බොන්නේ නැහැ. නාසය තියෙනවා දැන් පානය කරන්නේ නැහැ. දිව තියෙනවා රස උරා බොන්නේ නැහැ. කය තියෙනවා පොට්ටබ්බ පහස උරා බොන්නේ නැහැ. මන අක්‍රියයි. දැන් පානය කිරීම නවත්තලා මේ පානය කිරීම තියනකන් තමා අපි පණ තියෙනවා කියන්නේ පණ අදිනවා කියන්නේ පානය කිරීම නවතිනවා එතකොට මේ මරුණයි කියන්නේ මලකඳක් කියන්නේ අර ඇහැ තියෙනවා කන තියෙනවා නාසය තියෙනවා දිව තියෙනවා කය ඔක්කොම තියෙනවා හැබැයි දැන් මොකද වෙනස අර ජීවත් වෙලා ඉන්න පණ තියෙනවා කියන්නේ ප්‍රාණයක් තියෙනවා කියන්නේ ඇහෙන් ලෝකේ තියෙන රූප ඔක්කොම උරාබුනවා පානය කරනවා ඒ පානය තමයි ඒ පානය කිරීමෙන් තමයි පණ තියෙන්නේ දැන් පානය කරන්නේ දැන් උරාබොන්නේ දැන් අබ්බ කරන්නේ ලෝ අබ්බ කරන්නේ ලෝකේ උරාබොන්නේ ඇහෙන් කනෙන් ශබ්ද උරාබොන්නේ නාසයෙන් ගඳ සුවඳ උරාබොන්නේ පානය කරන්නේ දැන් පණ නැහැ එතකොට මේ පණ ගියයි කියන්නේ දැන් මල කඳ එහෙමම තියෙනවා දැන් පණ ගියා දැන් උරා බොන්නේ නැහැ උරා බීම නවත්ව ගමන් පානය කිරීම නැවැත්ව ගමන්ම මේ මල කඳ පවත්වන්න බෑ ඒ මොහොතක හිටම්ම සිවතිකාය දැන් ඒ සල්තිකාය ජඩ්ඩිතං ඒකාමතං ද්විමතං මේක විනාඩියෙන් දෙකෙන් තුනෙන්ම එක පාට හීතල වෙලා යනවා උස්නේ නැති වෙනවා මේ ආපෝ තේජෝ වායෝ පඨවි හතරෙන් ඉස්සෙල්ලාම මල කඳේ තේජෝ ශක්තිය නැති වෙලා යනවා උරා බොන්න නැතිකොට පානය කරන්න නැතිකොට තේජෝ ශක්තිය නැති වෙලා යනවා මල කඳේ හීතල වෙනවා ඊට පස්සේ මේ මල කඳේ තියෙන වායෝ කොටසත් වාතය ණයට ගත්ත කොටස් ඔය අර තේජෝ ශක්තිය ණයට අරගෙන තියෙන්නේ මාර්යාගෙන් වායෝ කොටස ණයට අරගෙන තියෙන්නේ මාර්යාගෙන් මාර්යා ඒවා ආපහු ගන්නවා ඊට පස්සේ අර දවසක් දෙකක් තුනක් යනකොට ඕජස් ගලන්න පටන් ගන්නවා
අර ආපෝ කොටසත් ජලයට ආපෝ වලට යනවා ඊට පස්සේ අවසාන වශයෙන් පඨවි කොටසත් පොළවට යනවා එතකොට මේ මල කඳ ඔබ කල්පනා කරන්න ඔය ඔබේ ශරීරය ඔබ මේක ණයට ගත්ත කොටස් හතරක් එකතු කරලා හදාගත්ත එක ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතරෙන් හතර ඔබ උපාදාය රූප හැටියට ණයට අරගෙන හදාගත්ත දෙයක් මේක ඔබට කැමතිසේ පවත්වන්න බෑ ඔබට ඕන පරිදි කිසිසේ මනාපසේ මේක පවත්වන්න බෑ මේක ස්වභාවය ඒකයි ඒකයි කිව්වේ අයම්පිකෝ කායෝ මේ මමේ කියන මේ කය ඒවං ධම්මෝ ඒවං භාවී ඒවං අනතීතෝති මේකයි ධර්මතාවය මේකයි ස්වභාවය මේක මට කැමතිසේ මට ඕන විදිහට නවත්තන්න පුළුවන් දෙයක් නෙමේ ඒවං අනතීතෝති මේකේ ධර්මතාවයක් ක්‍රියාත්මක වෙනවා ඒ නිසා අපි අර ඇහැ කන නාසය දිව කය මනෙන් මේ ලෝකයේ උරා බොනකම් පානය කරනකම් විතරයි මේක පවත්වාගෙන යන්න පුළුවන් මේක අවසන් කරපු ගමන්ම මේකේ අර කොටස් හතර උපසංහරති ඒවා ගත්ත තැන් වලට ආපහු යනවා ඔබ කෝටි වාරයක් කෝටි ප්‍රකෝටි වාරයක් ඕ වගේ අර මායයට ආйти ඔය කොටස් හතර අරගෙන මේ වගේ ශරීර කූඩු මනුස්ස කූඩු බලු කූඩු නයි කූඩු දේව කූඩු පෙරේත කූඩු හදලා තියෙන. ඒ එකක්වත් ඔබට කැමතිසේ පවත්වන්න නවත්වන්න බැරි වුණා. ඒවං ධම්මෝ ඒවං භාවී ඒවං අනතීතෝති. මේක තේරුම් ගත්ත ගමන් මේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං යථා පරිදි තේරුම් අරගෙන මේක නිච්චසේ සුඛසේ අත්තසේ පවත්වන්න නවත්වන්න පුළුවන් දෙයක් නොවන බව යථා පරිදි තේරුම් ගන්නවා තේරුම් යනවා තේරෙනවා ඉතින් ඒක නිසා මේ නවසීවතික පබ්බය ඉතාමත්ම වැදගත් මේ අසුභය අනුපස්සනා කරන්න ඒ වගේම මේ මරණ අනුස්සතිය මෙනෙහි කරන්න අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං නමුත් සියලු දෙනා ඔබ ධර්මය නොදන්නා අය මේක අය මගේ කොට ඒතන් මම ඒසෝ අමත්මි ඒසෝ මේ අත්තාති කියලා නිච්චසේ සුකසේ අත්තසේ පවත්වන්න නවත්වන්න උත්සාහ දරනවා කරන්න බෑ මේක ඔබේ කැමැත්ත අනුව ඔබට පවත්වන්න බෑ මොකද මේක මේ මාර්යාගෙන් ණයට ගත්ත කොටස් හතරකින් හදාගත්ත කූඩුවක් මේ කූඩුව ධර්මතාවයක් ඒවන් ධම්මෝ ඒවන් භාවී ඒවන් අනුතීතෝති ඒ ධර්මතාවය අපිට වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ වයසට යන එක එක පුද්ගලයෙකුට වයසට යන එක එක තප්පරයකින් නවත්තන්න බෑ ලෙඩ රෝග හැදෙන එක නවත්තන්න බෑ මරණයට කරා යන එක නවත්තන්න බෑ ජාති ධම්ම ජරා ධම්ම ව්‍යාධි ධම්ම මරණ ධම්ම කාටවත් නවත්තන්න බෑ ඒක තමයි අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං මරණානුස්සතිය තේරුම් ගත යුත්තේ ඒක හරියට තේරුම් ගත්තාම මේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං යථා පරිච්ඡේදලා මේ ආනපාන සති සමාධිය කායේ කායානුපස්සනාව හරියටම ක්‍රියාත්මක වෙනවා මේ නවසීවතික පබ්බේ තේරුම් ගන්නකොට ඊළඟට දෙවෙනි අවස්ථාවේ දැන් මේ මල කඳ මිනිය ගෙදර තියාගන්න වත්තේ ගහක් මැරුණාම නම් ඒ ගහ දරට හරි ගන්න තියාගන්නවා ගෙට ගන්නවා දරට ගන්න නමුත් මිනියක් මැරුණට පස්සේ පැය ගානකට වැඩිය ගෙදර තියාගන්න හේතු මොකද ගඳ ගහනද ඕජස් ගලනද මේ වගේ වෙන්න ඉඩ තියෙනවා ඒකින්ද පුළුවන් තරම් ඉක්මනට එකෝ මල් ශාලාවකට ගිහිල්ලා එම්බාම් කළා දැන් නම් ඒ කාලේ එහෙම නෙමෙයි ඒ කාලේ ගෙදර තිබිච්ච හොඳම රෙද්ද අරගෙන ඒ පුද්ගලයාගේ ඒ රෙද්දේ උතලා මල මිනිය ගඟක් අයිනකට කලන්තක් අයිනකට කැලෑවක් අයිනකට ගෙනින් වීසි කරනවා ඒකයි ධර්මතාවය ඒ කියන්නේ පුණ්‍ය පරම්පික වේ බිකු සෙය්‍යතාපි පස්සෙය සරීණං ඒ මල කඳ සිවතිකාය ජඩ්ඩිතං කාගේහිවා බජ්ජමානං කාක්කණ්ඩ කන්න දානවා කාක්ක කනවා ඊට පස්සේ කුලගේහිවා හිවල්ලු කනවා ගිජ්ජේහිවා කබරගොයි කනවා කිඹුල්ල කනවා කබරගොයි කනවා බල්ල කනවා කාක්ක කනවා සුනකේහිවා බජ්ජමානං සුනකයන්ට කබරයන්ට කිඹුල්ලන්ට කාක්කන්ට
मे वगे हिवांट मे वगे कन्न गनीन ए आगे आहारे मे नम एक एवं दम्मो एवं भावी एवं अनुति मेक काट वक्त नवत्ता बै ये काले अदे बुधवामे काले अदे वल वल कपला मे पश्चाट मलमीन वेल्ने रजकूले आयट विटराईमान उषासम कुले आयट विटराई सोहन दाल गिनी मलकंद पीचुए अनेक सीयल दिन आगे मलकंद सामान्य जनता आगे ओय पांसुकूल रेदकीन रेदकी ओतला गंगा कई नट कल कई नट गिनी कण तट गिनी एक निशा मे तत्व हुदट तेरूंगा मे नवसी पब्बे कि मे ये काल हटिट ये मलकांदे दवस गेजर आगे गिनी කැලෑවකට ගණත්තකට දානවා ඊට පස්සේ බල්ලු කනවා මේකයි වෙන්නේ මේ මෙතෙක් කල් අපි නිච්චසේ සුකසේ අත්තසේ මගේ කියලා ඒතම් මම ඒසෝ හමස්වි ඒසෝ මේ අත්තාටි කියලා මේ ඔක්කොම හොදලා සුද්ධ කරලා පවුඩර් සම් පවුඩර් දාලා සුවඳ ගහලා තියාගත්ත දේ අන්තිමට බල්ලන්ට කන්න කාකන්ට කන්න කිඹුල්ලන්ට කන්න කබර ගොයින්ට කන්න දාන්න වෙනවා මේක තමයි ඒවන් දම්මෝ एवं भावी एवं अनुतीतो मेक देवी पीवर इट पास तुंग पीवर यदि एट काटूटी का विचरा इतुएं हतरवेन पीवर पश्चिम पीवर हाईवेन पीवर हाथवेन पीवर अनकोट अरे एट काटुआ इतुएं एट टीका पोलवट दिलयान मेकाय मे मम की मे अपी नीच से सुख से हत से एटांग मम येसो अमस्मे येसो मे अत्ता मम केला मे पवत्त कूड़ मे वगे कूड़ केल कोटि गण गणंगरण इलाकंगली लियान बरीतरकूड़ अतीते ओब हदि ये सियल कूड़ उन प्रतिपल तमा मेक मिजड़ा विन सकन मोन कूड़ है दुआ तीन एक निशा अरे अनिच्चं दुःखं विपरिणाम धम्मं यथाभूतं पजानाति तत्त्वेन तेरुंगन्न तमा मे नवसीयतिक पब्बय मे धातु मनसिकार पब्बय मे पटिकूल मनसिकार पब्ब इदिरिपत् कले बुधां मे अनुव मे आनपान सति समाधियत् काये काय अनुपस्सी विहरति ते देखम तेरुंगन्न पुलुवंकम ලැබෙනවා මේ 14ක් කිව්වා මේ 14ම තේරුම දැනගෙන කයතුදී දැනගෙන සතර කමඨහන් කළොත් සතර කමඨහන් නිව නියරදිව කරන්නටයි මේ පියවර 14 බුදුහාමුදුරු ඉදිරිපත් කළේ එහෙම නැත්නම් ඔබ තරහක් වෙනකොට මෙත්තානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති වඩනවා නම් मे काये कायानुपस्थी विहरति आता संपजानो सतमा विनय लोके सिद्ध विनम उबट प्रियमनापदेट रागयाकोट तन्नाकोट आसावक्यमेतकोट अशुभानुसति मरणानुसति बुद्धानुसति वैडुवत मे दे सिद्ध विनम अनिचंद दुखंग विपरीनाम दमेरुंगरगन ये अणु अनुसे उपद्वान्नतु इन्न पुलवा हिटकी लुटुकरगान्नतु इन्न पुलवा ඒ වගේම මෝහයක් මානයක් එනකොටත් අනිච්ච දුක්ඛ විපරිණාම ධම්මං මරණානුස්සති බුද්ධානුස්සති වැඩෙනකොට එක්ක අනිසිතෝච විහෙරති නච්කින්චි ලෝකේ උපාදීට ඒකත් හරි ඒක තමයි අවශ්‍ය වෙන්නේ ඉතින් ඒක නිසා ඒ මොන ක්‍රමයකින් හරි ඔබට පුළුවන්කම තියෙනවා අර උපදින්නට එන අනුසය උපදින්නට පෙර සමුදේ නිරෝධ කරලා අනුසය නෝපදවයින් උපදින්නට එන අනුසය උපදින්නට පෙර සමුදය නිරෝධ කළොත් අනුසය උපදින්නේ නැහැ නා අනුසයට වෙනවා ඒක කරන්නයි මේ කායේ කායානුපස්සී විහෙරති මේ පියවර 14ම ඔබ කළ යුතුය මේ පියවර 14ම ඔබ විසින් කළ යුතු දේවල් ක්‍රියාකාරකම් ඊට පස්සේ මේක කරගෙන යනකොට ईटेहाट ओबट करण दयाकने वेदनासु वेदनानुपस्सनावे कलह की कलयुतु दयाकने
चित्ते चित्तानुपस्सनावे कलयुतु कलह की ध्याकने धम्मेषु धम्मानुपस्सनावे कलयुतु कलह की ध्याकने हैबै वेदनासु वेदनानुपस्सनावेदी दैनगतियुतु ध्यात तीनो तेरुंगतियुतु ध्यात तीनो ओबतुले वेनसक ऐतिवेनवा अर आनपान सत्यमाधिये आनपान सत्यमाधिये काय कायानुपस्सी वीरते हटियत करगने आनकोटे ओबतुले वेनसक ऐतिवेनवा ए वेनस ओब विसिंग निवेरदिव ओब तुलिंग दैनगांडून एक पजानाति मे पजानाति किएन वचने मे ईगावटे न वेदनासु वेदनानुपस्सनावे चित्ते चित्तानुपस्सनावे धम्मेषु धम्मानुपस्सनावे हेम पेदियकम हेम वाक्येकम अवसान वचने पजानाति हुंदट बलंड नमुत मे पजानाति किएन वचने मैं त्रिपिटकय परिवर्तनय करपु पृथग्जन पुद्गलयो किसीम तेरुमक दनीमक नतुव निकं दनगनी कियला परिवर्तनय कला तियेनवा पजानाति कियन्ने दनगनीम नेमै जानतो किव्वोत मागधी भाषावे जानतो किव्वोत दनगनी पजानाति किव्वे दनगनीमट एहा गिय देयक तमन तुले में आनपान सति समाधिय हो एक करण कोटे तमन तुले वेनसक कहती वेनवा ये ऐतिवन वेनस यता परिधि दानगानी ऐतिवन वेनस दानगानी हिमाई पजानाती की नप्पजानाती की वो देख विरुद्ध वाचने ये पुत्गलिया तमन तुले ऐतिवन वेनसक कहने दाननी नहीं तेरुंगान ने बै दानगानी ने ये असुतवात पुताक जाने पुतगलिया नप्पजानाती सुतवात अरिय साहब क्या पजानाती दें मैं काये काया अनुपस्थना में सत्र का मटहान करने पुतगलिया पजानाती ये पुतगलिया दान ना वेन साक्वे ने बाव ये वेन से दें तमातुलिन तमाविसिंग दानगानवा एकाय पजानाती ये अनु मैं अर काये कायानुपस्सनाव दिगटम करगने आनकोट ए पुद्गलया तुल वेदनासु वेदनानुपस्सनाव सिद्ध वेनवा एकट विशेष क्रियावाक करन्न नै हैबै विशेषयेन दैनगत युतु देयक तियेनवा पजानाति पलविनी एक इद भिक्खवे भिक्खु सुखं वा वेदनं वेदयमानो सुखं वेदनं वेदयामीति पजानाति सुखवेदनाव सुखवेदनावक हटियट पिनवा पिनवा आस्वादने किरीम निसा लबुनु देयक बव दैं ए पुद्गलया यथा परिधि दन्नो मे सुखवेदनाव कियन एक पिनवा पिनवा आस्वादने किरीम निसा लबुनु देयक एम नन्नं काम विताक्क विचार पैवत्वीम निसाई में आमिष सुखय लैबुने एवगेम दुक्कं वा वेदनं वेदयमानो दुक्कं वेदनं वेदयमानाति पजानाति में दुख वेदनाव विंदवा विंदवा हार हार औसा सोचति किलमति परिदेवति उरत्तालिंकन्ति चचक सूत्र मेक तीयेनो එනිසා මේ දුක් වේදනාව විඳවා විඳවා දැන් කවුරු හරි මැරුණාම අම්මා හරි තාත්තා හරි මැරුණාම අර දුක් වේදනාව තමන් විඳවා විඳවා ඒ දුක විඳිනවා ඒක අවුස්සා අවුස්සා විඳ විඳ ඒක ආස්වාදයක් ඒ ආස්වාදය තමයි අර විඳින්නේ මේ පොළොවේ හැපි හැපි අර මේ අඬ අඬ හැපි හැපි මේ ආස්වාදයක් විඳින්නේ ඒක තමයි दुख वेदनाव विंदवा विंदवा आस्वादने करना दें अर आनपान साथ समाधि वर्धन आर्य श्रावकया में सुख वेदनाव पिनवा पिनवा आस्वादे करने इतने अशुभानुस्सती वर्धन कोट दुख वेदनाव विंदवा विंदवा आस्वादने करने इतने मित्तानुस्सती मरणानुस्सती बुद्धानुस्सती वर्धन कोट ये अनु अर अदुक्कम असुख वेदनाव मैन मैन आस्वादने करे आर्य श्रावकया अर आर्य नोन पृथग्जन पुद्गलया तमंग अतीते लभु सुखवेदनावाक्
නැවත අද දැන් වර්තමාන මොහොතේ සිහිපත් වුණාම ඒක අර කාම විතක්ක ਵਿਚාර පවත්තලා පිනවා පිනවා නැවත ආස්වාදනය කරලා යායන් තණ්හා පෝනෝ භවිකා తත්‍ර తත්‍රා අභිනන්දනී తත්වයට පත් වෙනවා. නමුත් ආර්ය ශ්‍රාවකයා ඒක කරන්නේ නැහැ. ඒක වරදක් බව දැනගෙන අර පටිකූල මනසිකාර පබ්බෙන් ධාතු මනසිකාර පබ්බෙන් හෝ නවසීයෝතික මනසිකාර පබ්බෙන් ආනපාන සති සමාධියේ මන කායේ කාය අනුපස්සනාව කරලා ඒකෙන් මිදෙනවා. ඒ නිසා ඒ ආර්ය ශ්‍රාවකයා ඒ ආස්වාදනය කිරීම නවත්තනවා. ඒක නැවත ආස්වාදනය කිරීම නවත්තනවා. අර සුඛ වේදනාව පිනවා පිනවා ආස්වාදනය කරන්නේ ආනපාන සති සමාධිය අසුභානුස්සතිය වඩනකොට. දුක් වේදනාව විඳවා විඳවා ආස්වාදනය කරන්නේ මෙත්තානුස්සති මරණානුස්සති වඩනකොට. ඒ වගේම අදුක්කම අසුඛ වේදනාව මරණානුස්සති බුද්ධානුස්සති වඩනකොට ආස්වාදනය කරන්නේ. මෙහෙම ආස්වාදනය නොකරන ආනපාන සති සමාධිය සතර කමඨං චතුරාරක්කා වඩන පුද්ගලයා තුල අර දුක් වේදනාව තියෙනවා හැබැයි ඒක නිරාමිසයි. සුඛ වේදනාව තියෙනවා ඒක නිරාමිසයි. අදුක්කම අසුඛ තියෙනවා ඒක නිරාමිසයි. එතකොට අර පුදඥාන පුද්ගලයාගේ ඒක ආමිෂ සුඛ ආමිෂ දුක්ඛ ආමිෂ අදුක්කම අසුඛ. ආර්ය ශ්‍රාවකයාගේ ආනපාන සති සමාධියේ නිවැරදිව වඩන පුද්ගලයාගේ අර පිනවා පිනවා විඳවා විඳවා මන මන ආමිෂයක් කරගන්නේ ඒක නිරාමිෂයි. මෙන්න මේක මේ වෙනස ආර්ය ශ්‍රාවකයා විසින් පජානාති නිවැරදිව තේරුම් ගන්නවා. ඒ අනුව අර දුක්ඛං වා සාමිසං දුක්ඛං වා වේදන සුඛං වා වේදනං නිරාමිසං වා සුඛං වේදනං වේදියමානෝ නිරාමිසං සුඛං වේදනං වේදයාමිති පජානාති. ඒක නිරාමිෂ සුඛයක්. සුඛ වේදනාව දුක් වේදනාව නිරාමිෂ දුක් වේදනාවක්. අදුක්කම අසුඛ නිරාමිෂ අදුක්කම අසුඛ වේදනා. ඒක ඉදිරියට අනුසය උපදින්නේ නැහැ. අනුසය උපදින්නේ අර සුඛ වේදනාව පිනවා පිනවා කාම විතක්ක විචාර පවත්වලා ඒක ආමිෂයක් කරගත්තොත් අනුසය උපදිනවා. දැන් සතර කමඨහන් වඩන නිසා අසුභානුස්සති මරණානුස්සති වඩනකොට ඒක පිනවා පිනවා ආස්වාදනය කරන්නේ. ඒ නිසා අනුසය උපදින්නේ. ඒක නිරාමිෂ වේදනාව. වේදනාව තියෙනවා ඒක නිරාමිෂයි. දුක් වේදනාවත් එහෙමයි. දුක් වේදනාව තියෙනවා. අර තමන්ගේ අම්මා හරි කවුරු හරි මැරුණාම දුකක් තියෙනවා. හැබැයි ඒක අර විඳවා විඳවා හැපි හැපි සෝචති කිලමති වෙන්නේ නැහැ. න සෝචති නෝ කිලමති න උරත්තාලින්ගන්දිදි න සම්මෝහං ආපජ්ජති. ඒ අනුව නිරාමිෂ වේදනාවක් තියෙනවා ඒක නිරාමිෂයි. අනුසය උපදින්නේ. අනුසය උපදින්නේ ආමිෂ සුඛ ආමිෂ දුක්ඛ ආමිෂ දුක්ඛම අසුඛෙන්. ආමිෂ සුඛ වේදනාවෙන් තණ්හා අනුසය උපදිනවා. ආමිෂ දුක් වේදනාවෙන් පටිඝානුසය උපදිනවා. ආමිෂ අදුක්ඛම අසුඛ සුඛෙන් අවිද්‍යා අනුසය උපදිනවා. දැන් නිරාමිෂ සුඛ වේදනාවෙන් අනුසය උපදින්නේ න අනුසේති. නිරාමිෂ දුක් වේදනාවෙන් අනුසය උපදින්නේ අදුක්ඛම අසුඛ නිරාමිෂ අනුසය උපදින්නේ නැහැ. මේ අනුසය නූපදින්නේ ආනපාන සති සමාධි හැටියට සතර කමඨහන් දිගටම නිවැරදිව ප්‍රායෝගිකව යුගනද්දව පවත්වන පුද්ගලයා. ඔබටත් මේක අත් විඳ ගන්න පුළුවන් වෙයි. පජානාති තේරුම් ගන්න පුළුවන් වෙයි. ඔබටත් මේක තේරුම් ගන්න පුළුවන්. අනුසය උපදින්නේ නැහැ. අනුසය උපදින්ම නවත්තන්න පුළුවන්. මේ ආනපාන සති සමාධි මේ සතර කමඨහන් හරියට කරනවන ඒක තමයි. ඒ අනුව ඉති අජ්ජත්තං වා වේදනාසු වේදනානුපස්සී විරති බහිද්ධාවා වේදනාසු වේදනානුපස්සී විරති අජ්ජත් බහිද්ධාවා වේදනාසු වේදනානුපස්සී විරති. අර මුල්ලේ වැය කිව්වේ ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විරති බහිද්ධාවා කායේ. මෙතන කියන්නේ ඉති මේ ඉති වේදනාසු වේදනානුපස්සී විරති බහිද්ධාවා වේදනානු වේදනාන් පස්සී වෙති අජ්ජත්තං වා බහිද්ධාවා වේදනාවක් යන්නේ නැහැ.
තමන් දුක් වේදනාවක් හෝ සුඛ වේදනාවක් හෝ ආමිෂ වශයෙන් විඳින්නේ නැහැ අනුන්ට ඒ වේදනාවක් උරුම කරලා දෙන්නේ නැහැ අදුකම අසුකත් නැහැ ඒ අනුව වේදනාසු වේදනානුපස්සනාවෙන් අනුසය උපදීම නවතිනවා එහි ප්‍රතිඵලයක් හැටියට මේ කාය කායානුපස්සනාව පූර්ණය කරනකොට වේදනාසු වේදනානුපස්සනාව එනවා අර සුඛ වේදනාව නිරාමිෂ සුඛයක් වෙනවා දුක් වේදනාව නිරාමිෂ දුකක් වෙනවා අදුක්කම අසුඛ නිරාමිෂ අදුක්කම අසුඛ වෙනවා ඒක ප්‍රතිඵලයක් හැටියට අර වේගයක් වේදනාවක් ඇති කරගන්න ඒ අනුව මේ චිත්තේ චිත්තානුපස්සනාව කියන තුන්වෙනි පියවර පුද්ගලයා තුල ක්‍රියාත්මක වෙනවා පූර්ණණය වෙනවා එතෙන්දි තියෙන්නේ කරන්න දෙයක් නැහැ දැනගන්න විතරයි කරන්න ඕන දේ තමයි කාය කායනුපස්සනාවේ ආනපාන සති සමාධි පබ්බෙන් එක පටිකූල මනසිකාරය පබ්බෙන් ධාතු මනසිකාරය පබ්බෙන් නවසියෝතික මනසිකාරය පබ්බෙන් කාය කාය අනුපස්සී විහෙරටි කරන එකයි ඒක කරනකොට චිත්තේ චිත්තානුපස්සනාව සිද්ධ වෙනවා මෙතෙන්දි තමන් තුළ වෙනසක් ඇති වෙනවා මේ වෙනස දැන හඳුනා ගන්න ඕන මේ වෙනස තමයි ඊගාවට විග්‍රහ කරන්නේ ඉද බික්කවේ බික්කු සරාගං වා චිත්තං සරාගං චිත්තංති පජානාති සරාගී සිත සරාගී සිතක් හැටියට දැන් තේරුම් ගත්තා ඒ සරාගී සිතම වීත රාගං වා චිත්තං වීර රාගං දැන් ඒ සරාගී සිත නැ අසුභානුස්සති මරණානුස්සති වඩනකොට ඒ අනුව ඒ සිතම අර සරාගී සිත වීතරාගී සිතක් වෙනවා. ඒ වගේම සදෝසං වාචිත්තං වීත දෝසං වාචිත්තං වෙනවා මෙත්තානුස්සති මරණානුස්සති වඩනකොට. ඒ වගේම මෙත්තානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති වඩනකොට අර මෝහ සහිත වූ සමෝහං වාචිත්තං වීත මෝහං වාචිත්තං තත්ත්වයටපත් වෙනවා. අර ඉස්සෙල්ලා අර ආමිෂ සුඛ නිරාමිෂ වුණා දැන් මෙතන අර සරාගී සිත වීතරාගී වුණා සදෝෂී සිත වීත දෝෂී වුණා සමෝහී සිත වීත මෝහී වෙනවා ඒක තමයි දැනගන්න ඕන ඒක වෙනවා ඒක කරගන්න ඕන අර කාය කායනුපස්සනාව එහෙම නැත්නම් ආනපාන සති සමාධිය නිවැරදිවත් ප්‍රායෝගිකවත් යුගනද්වත් වඩනකොට මේක වෙනවා ඒ සිතමයි මේ පිරිසිදු වෙන්නේ. ඒ සිතම කිලුටු වීම නවතිනවා පිරිසිදු වෙනවා. ඒ අනුව මෙතෙක්කල් ඔබේ ක්‍රියාත්මක වූ සරාගී සිත වීතරාගී වෙනවා. සදෝෂී සිත වීතදේශී වෙනවා. සමෝහී සිත වීතමෝහී තත්ත්වයටපත් වෙනවා පියවර තුනකින්. ඊගාවට හතරවෙනි පියවර දැන් අර සරාගී වීතරාගී වීතරාගී වීතදේශී වීතමෝහී සිත තියෙන නිසා සංකිට්ඨං වාචිත්තං වික්කිට්ඨං වාචිත්තං තත්ත්වයටපත් වෙනවා. ඉස්සර අර රාගය ద్వේෂය මෝහය නිසා සංකීර්ණ වූ සිත, කීරි ගැහෙන සිත, උද්දච්චයටපත් වූ සිත, ගිනි ගන්න රත් වෙන මත් වෙන සිත තමයි සංකිට්ඨව. දැන් ඒ සිතම වික්කිට්ඨං වෙනවා. වැරදි දෙයින් මිදී නිදහස් වෙලා ඒ සිතේ න කම්පති න චලති න බයති න මෝහ මොකක්වත් වෙන්නේ නැහැ. දැන් උද්දච්චය විග්‍රහිත කරන්න පුළුවන් තත්වයට හිත පිරිසිදු වුණා. සංකිට්ඨං වාචිත්තං වික්කිට්ඨං වාචිත්තං තත්වයටපත් වුණා. ඒක ඊගාවට මහග්ගතං වාචිත්තං අමහග්ගතං වාචිත්තං වෙනවා. මහග්ගත සිත. මහග්ගත සිත කියන්නේ මේ මහා අස්මිමානයෙන් මහණයෙන් බොහොම මානයෙන් උදම් වූ සිත. අස්මිමානයෙන් උදම් වූ සිත තමයි මහග්ගත සිත. මමත්වයෙන් අස්මිමානයෙන් මඤ්ඤතාවයෙන් උදම් වූ සිත අර යම් ආකාරයක අස්මිමානයක් අභිමානයක් තිබුණු සිත මහග්ගත සිත. ඒ මහග්ගත සිතම අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං තේරුම් ගත්තාම අර සබ්බ උපදි පජහති කරනකොට ඒ සිතම අමහග්ගත සිතක් වෙනවා. එකම සිත දැන් පිරිසිදු වෙනවා. අර අපිරිසිදු වූ සත තමයි මහග්ගත සිත. පිරිසිදු වෙනකොට ඒක අමහග්ගත තත්වයට පත් වෙනවා. ඊළඟට සෞත්තරං වාචිත්තං අනුත්තරං වාචිත්තං බවට පත් වෙනවා. මේ හිතේ විපරිණාමය තියෙන්නේ.
අනු සෞත්තරං වා කිව්වේ අර දේව් සැප රජ සැප බ්‍රහ්ම සැප සිටි සැප ධාන සැප ලබන්න කැමති වූ සිත සෞත්තරං වා චිත්තං අදට වඩා හෙට හොඳ සැපක් විඳින්න දේව් මිනිස් සැප රජ සැප සිටි සැප බ්‍රහ්ම සැප විඳින සිත තමා සෞත්තරං වා චිත්තං අධ්‍යානලාභින් එහෙම දැන් ඒ සිතම අනුත්තරං වා කිව්වේ පුළුවන් තරම් ඉක්මනට අනුසයෙන් එතර වෙන්න. අනුසය අත්තරලා එතර වෙන සිත අනුත්තරං වා චිත්තං ඒ එකම සිත දැන් පිරිසිදු බවට පත් වෙලා. ඒ අනුව සමාහිතං වා චිත්තං අසමාහිතං වා චිත්තං තත්ත්වයට පත් වෙනවා. ඉස්සලාල සමතේට පත් වෙලා සුවයක් ලබන සිතක් තිබුණා ඒක සමාහිතං. දැන් සමත ඉක්කමාය කියන එක තමා සමත ඉක්මවලා ඒකෙනුත් මිදී නිදහස් වූ සිත තමා අසමාහිත සිත ඒ නිවනට උවමනා සිත ඒ අනුව විමුත්තං වාචිත්තං අවිමුත්තං වාචිත්තං තත්ත්වයට පත් වෙනවා. විමුත්තං වා කිව්වේ අර මුත්‍ති විමුත්‍ති පරිමුත්‍ති. විමුත්තං වා කිව්වේ වැරදි දේ වෙන්කර කර අත්හරින සිත. දැන් වැරදි දේ වෙන්කර කර අත්හරින්න හිතේ වැරද්දක් උපදින්නේ නැහැ. සියල්ල වැරදි දේ ඉවත් කරලා කපලා අයින් කළා. රාගක් හේව, දේශක් හේව, මෝහක් හේව. කරපු සිත තවත් කෙලෙස් නූපදින සිත අවිමුත්තං වා චිත්තං. දැන් මේ තත්ත්වයට පත් වූ මේ ආර්ය ශ්‍රාවකයා යෝගාවචරයා මෙතෙන්දී අරහත් මඟ ඵලයටම ප්‍රඥා විමුක්තියටම පත්වෙච්ච ආර්ය ශ්‍රාවකේ බවට පත්වෙන. නමුත් මීට පස්සේ තව ඉදිරියට ධම්මේසු ධම්මානුපස්සනාවේ පියවර පහක් තියෙනවා ඉස්සරහට. හැබැයි මේ පියවර පහ මීට පස්සේ තියෙන ඒවා නෙමේ, මේ එකටම සමගාමීව තියෙන ඒවා. නමුත් පස්සේ විග්‍රහ කරලා තියෙනවා. මේක විග්‍රහ කරන්න ක්‍රමයක් තියෙන නිසා මේ ධම්මේසු ධම්මානුපස්සනාවේ නීවරණ පබ්බය, කන්ද පබ්බය, ආයතන පබ්බය, බොජ්ජංග පබ්බය, ඒ වගේම ආරියෂ්ටාංගික මාර්ගයේ මේ ඔක්කොම එකවරම සිද්ධ වෙන දේවල්. නමුත් මේක විග්‍රහය කරනකොට මේක පෙළගස්සලා තියෙනවා මීට පස්සේ. නමුත් මීට පස්සේ එහෙම සිද්ධ වෙන දෙයක් නෙමේ. මේක එකටම සමගාමීවමයි සිද්ධ වෙන්නේ. අර කායේ කායානුපස්සනාව වඩන කොටමයි මේ හතරම සිද්ධ වෙන්නේ. ඒක ධම්මෝ භාවිතෝ බහුලීකතෝ චත්තාරෝ සතිපට්ඨානේ පරිපූර්ණතු කියලා තියෙනවා. මේක අර මේක පස්සේ වෙන දෙයක් නෙමේ. හැබැයි විග්‍රහය විතරක් පස්සේ තියෙනවා. නමුත් මේ චිත්තේ චිත්තානුපස්සනාවේ අර විමුත්තං වා චිත්තං අවිමුත්තං තත්වයට පත් වෙනකොට රාගීසිත සරාගී වෙනකොට දේශීසිත විහිත දේශී වෙනකොට මෝහීසිත විහිත මෝහී වෙනකොට අරහත් ඵලයටම පත් වූ තත්වයකට පත් වෙච්ච සිතක්. මේ සියල්ලටම ඕන වෙන්නේ මේ කියපු විග්‍රහය සියල්ලම සිද්ධ වෙනවා ඔබ සතර කමටහන් ආනපාන සති සමාධිය හැටියට වඩනවා නම්. හැබැයි හුස්ම ගත්තට පිටකලාට, ඌරන් ඇද්දට පිටකලාට, බඩ පිඹුවට, හැකුළුවට, කසින පිරියමක් කළාට මේ කිසිවකුත් ඔබ තුළ සිදු නොවන්නේ ය. තේරුම් ගත යුතු දෙයක්. එතකොට අදට මෙච්චරයි කියන්න පුළුවන්. තව පබ්බ පහක් තියෙනවා. ඒක හෙට හවස තුනේ ඉඳන් හතර කාල දක්වා ඒක හෙට කියනවා. හෙට ඒ ඊට අමතරව මහා සතරාටිපට්ඨාන සූත්‍රයේ අවසාන කොටස ධම්මේසු ධම්මානුපස්සනාවේ පියවර පහත් විග්‍රහ කරලා ඊට අමතරව හෙට චචක්ක සූත්‍රය මේකමයි. මේ චචක්ක සූත්‍රයේ තියෙන මේක වෙන පැත්තකින් කියනවා. වෙන පැත්තකින් මේ ක්‍රියාවලියම කියන සූත්‍රයක් චචක්ක සූත්‍රය. චචක්ක සූත්‍රයත් හෙට ඔබට පැහැදිලි කරලා විග්‍රහ කරලා දෙනවා. ඒක නිසා මේ චචක්ක සූත්‍රය ඔය පොතේ නැහැ. ඒක මේ අපේ කාර්යාලයෙන් අපේ දරුවන්ගෙන් ඉල්ල ගන්න ඕන ප්‍රින්ට් අවුට් එකක්. ඒක තියෙන පිටු හතරක්, එහෙම නැත්නම් පොඩි පොතක්. ඒක ඉල්ලගන්න
අද කොයි වෙලාවෙ හෝ හෙට උදේ වරුවේ හෝ හෙට හවස තුනට චචක්ක සූත්‍රය දේශනා කරනවා මේ මහා සතරහතිපට්ඨාන සූත්‍රයේ අවසාන කොටසට අමතරව ඒක ඉවර කළා අරකට කරනවා හෙට දැන් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කාට හරි දැන් හැබැයි දැන් අත් වශයෙන් ඉවර වෙලා වගේ තමයි තව බොහොම පොඩ්ඩයි තියෙන්නේ හැබැයි කරන්න ඕන දෙයක් තියෙනවා තේරුම් ගන්න ඕන එකක් තියෙනවා තමාතුළු වෙනසක් ඇති වෙනවා වෙනස තේරුම් ගන්න ඕන මේ සියලු දේ ඔබ තුලින් ඔබ විසින් ඔබේ යහපත සඳහා තේරුම් ගත යුතු දේවල් නිකන් ආනපාන සති වඩනවා කියලා හුලං ඇද්දට පිට කළාට නම් මේවා වෙන්නේ නැහැ ඉන්නවා ස්වාමීන් වහන්ස මගේ හිතට බලපාන පවුකාර මේ අදහසක් තියෙන ඒකට අපේ ගෙදර පූසියක් වුණා ඒ පූසි පැටවටර දෙනෙක් ගැහුවා මං ඉතින් ওই ගේ ඇතුලේ ඇවිදින තත්ත්වයට ආවන් පස්සේ මර ගේ කුසියයි නිතිවල දරමඩුවකට දැම්මා දරමඩුවකට පෙට්ටිය පිටින් ගිහින් තිව්වා පහුවෙදා බලනකොට පූස් පැටව හතර දෙනාම නැහැ බැලලි පූස් පැටව හතර දෙනා ආරක්ෂා දැනකට කරන් යන්න ඇති නෑ බැලලි ඉන්නවා පූසි ඉන්නවා ඔව් ඒ උනාට ඌ කොහේ හරි ගිහිල්ලා ඇති තියලා ඇති මගේ හිතට බල පාන මං කරේ පවද්ද කියලා උන් ඇවිදින සත්ත්වයට ආවම ගේ ඇතුළ ඇවිදින්න පටන් ගත්තා ඌ පැටව ටික ඇවිදින සත්ත්වයට ආවම ඉතින් ගේ ඇතුළ හැම තැනම ඇවිදිනවයි එහෙනම් උන්ව ගෙනියන්න නැති පූසි කොහට හරි එක්ක මොකක් හරි වෙන්න ඇති ඒකත් කරන්න දෙයක් නැහැ උන්ගේ ආවිස ඉවර වෙලා එක්ක කර්මය ඉවර වෙලා උපාසකම්මත් ඒකේ පොඩි කර්මයක් කර ගැහුවා ඒකටත් පොඩ්ඩක් කමා කරගෙන පින් අනුමෝදන් කළ පින් දීලා පින් පවරලා ඒකෙන් මිදී නිදහස් වෙන්න දැන් ඒ පූසිව මේ මන් ළමයි මේ මන් දොළසෙන් දාවේ මෙහාට මන් නැති අතරේ ඒ ළමයි ඒ අරන් ගිහිල්ලා පූසිට වඳ ඉන්ජෙක්ෂන් එකක් දැසෙනවා කිව්වා මං එපා කිව්වා ඒකත් ළමයි අරන් ගියාද දන්නේ පූසිව වඳ නැත්තුම ආ ඒකත් ඉතින් හිටන්න සිද්ධ වෙන්න දේ හොඳටයි සිද්ධ වුණේ කියලා ඕ මේක දැන් සුඛවේදනා අදුක්කම වේදනා සුඛවේදනා දුක්වේදනා අදුක්කම අසුඛවේදනා අදුක්කම අසුඛවේදනා කියන්නේ සන් දෙකක් සන් එකයි සන් දෙකයි සන් සන්දනය කළොත් අදුක්කම අසුක මනිනවා දැන් අර කේක් කෑල්ලක් මං උදාහරණයක් දුන්නේ කේක් කෑල්ලක් ගන්නවනේ කේක් කෑල්ලක් කටට ගත්ත ගමන්ම මේ කේක් කෑල්ලයි මුළු ජීවිත කාලය තුළ කාපු කේක් කෑල්ලයි මනින එක මොකද්ද සංසන්දනේ අදුකම අසුක හොයලා එකක් එක පැත්තකට යනවා එක්ක මේ කේක් කෑල්ල ප්‍රියයි අන්න සුඛ වේදනාවට යනවා එක්ක දුක් මේ අප්‍රියයි දෙවෙනි වේදනාවට යනවා අර ගේට්ටුවට දුන්නේ උදාහරණේ අර තමන්ගේ ගේට්ටුවයි අනුගේ ගේට්ටුවයි ඊයේ හිටියද එතකොට ඒ සංසන්දනය කිරීම තමයි අදුක්කම අසුක හැම පුද්ගලයෙක්ම මේ අනුසය උපදින්න ඉස්සෙල්ලා සංසන්දනයක් කරනවා තේරුණාද මේක සංසන්දනය කරනවා මේක විපරිණාමය දකිනවා නම් සංසන්දනය කරන්නේ අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මන් තේරුම් ගත්තොත් සංසන්දනය කිරීම නවතිනවා එතකොට අර පැත්තට යන්නෙත් නැහැ මේ පැත්තට යන්නෙත් නැහැ අදුක්කම අසුක වේදනාවක් නැති වෙනවා අවිද්‍යා අනුසය උපදින්නෙත් නැහැ නමුත් පෘථග්ජන පුද්ගලයෙකුට කවදක්වත් මේක කරන්න පුළුවන් කමක් නැහැ ධර්මයේ නොදන්නා මිනිහෙකුට ධර්මයේ නොදන්නා අසුතත් පෘථග්ජන පුද්ගලයෙකුට මේක කරන්න බෑ අනුසය උපදිනවාමයි අනිවාර්යයි අවිද්‍යා අනුසය උපදිනවා නමුත් ධර්මය දැනගන්න ඕන බණ අහන්න ඕන මේක තේරුම් ගන්න ඕන මේක අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මන් තේරුම් අරගෙන මේ අදුක්කම අසුක සංසන්දනය කිරීම මැනීම නවත්තන්න
ඒකම තව වචනකින් කියන්න පුළුවන් රෝද ගැහිම නවත්තන්න පුළුවන් නිරෝධ කරන්න පුළුවන් රෝද ගැහිම නවත්තනවා නම් නිරෝධ කරනවා රෝද ගැහිම කරනවා නම් සංසන්දනය කරනවා අදුක්කම අසුක ඇහිලා එක කෙරබලකට යනවා එක්ක සුඛ වේදනාවට යනවා එක්ක දුක වේදනාවට යනවා සුඛ වේදනාවට දුක් වේදනාවට කියන අන්ත දෙකට යන්නේ නැහැ අදුක්කම අසුඛ වේදනාව වේදනාව ආරම්භ වුණේ නැහැ සංසන්දනය කළේ නැහැ රෝද ගැහුවේ නැහැ මැන්නේ නැහැ ඒකම තව ක්‍රමින් කිව්ව හැකි සංචේතනා පැවැත්වුවේ නැහැ සම්පස්ස වුණේ නැහැ සංකාර නොකොළොත් අදුක්කම අසුඛ වේදනාවක් කො උපදින්නේ නැහැ සුඛ වේදනා දුක් වේදනා උපදින්නේ නැහැ එතකොට උපේක්ඛාසිතක් තියෙනවා දැන් මේ ත්‍රිපිටකය කියලා පොතක් පරිවර්තනය කරලා තියෙනවානේ මේ අදු මේ මහත්ය ඇහුව අදුක්කම අසුඛ වේදනාව ලක්ෂ වාරයක් තියෙනවා හැම සූත්‍රයකම එක වරක් දෙකක් හරි තියෙනවා ඔය හැම තැනකම මේ අදුක්කම අසුඛ වේදනාව මැදිහත් වේදනාව කියලා දාලා එක්ක උපේක්ඛා වේදනාව කියලා සම්පූර්ණ වැරදි තේරුමක් දාලා අර්ථයක් දාලා ධර්මයේ විනාශ කළ විකෘති කළා ඔය අදුක්කම අසුඛ වේදනාව ත්‍රිපිටකයේ කොහෙවත් නියම අර්ථයේ ධර්මය ඇතුව පරිවර්තනය කරලා නැත එක්ක මැදිහත් වේදනාව දාලා එක්ක උපේක්ඛා වේදනාව කියන වැරදිම වචනයක් තේරුමක් දාලා ඒ වගේ මිනිස්සු තමයි ත්‍රිපිටකය පරිවර්තනය කරලා තියෙන්නේ. ඉතින් ඒ මිනිස්සු ආනන්තරිය පාප කරුණු ධර්ම අධර්මය කළා මේ බුද්ධ හාමුදුරුවන්ගේ වචන වැරදියට පරිවර්තනය කළා නිවන් මහගෙන ආනන්තරිය පාප කර්ම කරගෙන අපායේ ගිහිලා තියෙන්නේ. ඒ වුණාට දැන් මිනිස්සු සැලකන්නේ මහා සමනෝ ගරුති කියලා. බොහොම ගරුතර ශ්‍රමණයන් කියලා. නමුත් ඉන්නේ අපායේ. අවසරයි බුදු පියාණනි මෙතන චිත්තානුපස්සනාවේදී අපි ආ වැරදි උත්තර දෙන්නත් වටින්නේ නැහැ ඔය ප්‍රශ්න අහනවා නම් මොකද්ද ඇහුවේ නෑ එහෙම බුදු පියාණනි මෙතන දැන් මේ අවිමුක්ත නෑ මොකද්ද කිව්ව වචනේ චිත්තේ චිත්තානුපස්සන ආ එහෙම කියනවා මිසක් දැන් ඉස්සෙල්ලකෝ චිත්තානුපස්සනාව වැරදියට දැන් දැනගත්ත මිනිහෙකුත් වැරදියට කියනකොට හමා වෙන බුදු පියාණනි ප්‍රශ්න මෙතන බුදු පියාණනි මේ धर्म देश के කායानुපස්සනා වේදනානුපස්සනා චිත්තानुපස්සනා ධම්මානුපස්සනා කියලා මේ පුද්ගලයා මේ ධර්මයේ විකෘති කරනවා මේක වැරදි කායේ කායानुපස්සනාව වේදනාසු වේදනානුපස්සනාව සුයන්නක් තියෙනවා චිත්තේ චිත්තානුපස්සනාව ධම්මේසු ධම්මානුපස්සනාව සුයන්නක් තියෙනවා දෙකක සුයන්ු තියෙනවා ඒ පිරිසිදු වෙන නිසා සිට සුදු වෙන නිසා සිට කමාවෙන්න බුදු පියාණන් මෙතන වැරදුනා චිත්තේ චිත්තානුපස්සනාව අපිට තෙන් තේරෙනකොට සිතේ ස්වභාවය සමහරක් වෙලාවට තදූපයන් පටිච්ච වුණ සිතක් අපි මේ චතුරාරක්කාවටලා වැඩාගෙන යනකොට අපිට සමහරක් වෙලාවට මේ ටික ප්‍රත්‍යවේක්ෂා විදියට වැටලා අපේ හිතේ ස්වභාවය වටහා ගන්න පුළුවන් නේද අපිටම එතනදී බුදු පියාණන් එතන අපේ හිතේ ස්වභාවය නෙමේ සිතේ ඇතිවන මේ ආනපාන සති සමාධිය සතර කමඨහන් දිගටම නිවැරදිවත් ප්‍රායෝගිකවත් යුගනද්දවත් වඩාගෙන යනකොට තමන්ගේ හිතේ පිරිසිදු වෙන බව මේ ඇතිවන පිරිසිදු වීම තමන් විසින් තේරුම් ගැනීමයි පජානාති පිරිසිදු වීමකුයි මෙතන වෙන්නේ අර සරාගී සිත වීතරාගී වෙනවා සදෝසි දෝෂ සහිත සිත සදෝ වීත දෝෂී වෙනවා මෝහ සිත වීත මෝහී වෙනවා සංකිට්ඨ විකිට්ඨ වෙනවා මහග්ගත අමහග්ගත වෙනවා සෞත්‍තර අනුත්තර වෙනවා විමුක්ත අවිමුක්ත වෙනවා එහෙම බුදු ඒ පියවර අතෙන්ම වෙන්නේ තමන්ගේ හිත කිලුටු වීම නවත්තලා පිරිසිදු වෙනවා කුසලස්ස උපසම්පදා වෙනවා ඒකයි තේරුම පිරිසිදු වීම සචිත්ත පරියෝධපණං වෙනවා
තමන්ට දැනෙනවා තමන්ගේ මිහිත දැන් එහෙම දුවන්නේ නැහැ රාගයෙන් ප්‍රියදේට ඇලෙන්නේ නැහැ අන්තවාදී අන්තගාමී ලෙස ද්වේෂයෙන් වෛරයෙන් කටයුතු කරන්නේ නැහැ මෛත්‍රී වඩනවා මේ අනිත්‍යං දුක්ඛං විපරිණාම ධම්මං තේරුම් ගත්ත ගමන් මේ තත්වයට හිත පිරිසිදු වෙනවා හිතේ කිලුටු වීම නවතිනවා මේ හිතේ කිලුටු වීම නවත්තන්නයි මේ සියලු දේවල් කල යුත්තේ කල හැකි කල කරන්න ඕනේ එහෙම බුදු පෙන්න වහන්සේට කායික නිතක නිරෝගී සුවපත් බව ගරු ස්වාමීන් වහන්සේ මරණානුස්සතිය සහ බුද්ධානුස්සතිය වඩන ආකාරය පැහැදිලි කර දෙන්න මරණානුස්සතිය තමා දැන් ওই නවසීය ටික පබ්බෙත් ධාතු මනසිකාර පබ්බෙත් පටිගුල මනසිකාර පබ්බෙත් මේ මරණානුස්සතිය තමා අපි මේ නිච්චසේ සුඛසේ අත්ථසේ ගත්තොත් තමා මරණයටපත් වෙන්නේ යමක් නිච්චසේ සුඛසේ අත්ථසේ ගත්තොත් මරණයටපත් වෙනවා අපි මේ මරණය අනුපස්සනා කරනකොට මේක තියෙන්නේ මරණ අනුස්සතිය මරණ සති නෙමේ මරණ සති කියලාත් එකක් තියෙනවා ත්‍රිපිටකේ මේක මෙතන තියෙන්නේ මරණ අනුස්සතිය අනුසය අස්කරන මරණානුස්සතිය ඒක අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං එහෙමනම් වචන ලියනවා නම් අනිච්ච දුක්ඛ අනත්ත තිලක්කණය හැටියට ලියනවා නම් අනිච්ච දුක්ඛ අනත්ත නමුත් ක්‍රියාත්මක කරනකොට අනිච්ච දුක්ඛ අනත්ත කියන්න බෑ ක්‍රියාත්මක කරනකොට අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං වචන තුන වෙනස් වෙනවා පොඩ්ඩක් අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං ත්‍රිපිටකයේ සියලු සූත්‍රවල තියෙන්නේ ක්‍රියාත්මක කරනකොට ඔබට ඉස්සරහට දැන් හෙට අනිද්ද තේරුම් කරලා දෙනවා පෙන්ලා දෙනවා සත්අට්ඨාන කුසලයේ අනත් ලක්ෂණ සූත්‍රයේ ධම්මානුධම්ම සූත්‍රවල අනුධම්ම සූත්‍රවල සියලු සූත්‍රවල තියෙන්නේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං ඒ ක්‍රියාත්මක කරනකොට නමුත් වචන තුනක් හැටියට පොතක ලියනවා නම් අනිච්ච දුක්ඛ අනත්ත ඒක විරුද්ධ වචන තුන නිච්ච සුඛ අත්ත පෘථග්ජන පුද්ගලයෙක්ගේ අර ඒතං මම ඒසෝ අහමස්මි ඒසෝ මේ අත්තාති කියන මඤ්ඤතාවය ඇති වෙන්නේ ඒ පුද්ගලයා නිච්චසේ සුඛසේ අත්තසේ අස්මානෙන් කටයුතු කර. නමුත් ආර්ය ශ්‍රාවකයා දන්නවා යමක් නිච්චසේ පවත්වන්න බෑ සුඛසේ පවත්වන්න බෑ අත්තසේ මමත්වෙන් පවත්වන්න බෑ ඒ සියලු දේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්ම. මේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං කියන වචන තුන තමා බුදු කෙනෙක් බුද්ධත්වයට පත් වෙලා ලෝකයාට දේශනා කරන ධර්මතාවය. ඒ මිසක් නහි සීලවතං හෝති අටක්කරා තීන පදා සම්බුද්දේන ප්‍රකාශිතා කියලා ත්‍රිපිටකේ පැහැදිලිව තියෙනවා. බුදු කෙනෙක් ලෝකෙට බුදු වෙන්නේ මේ මරණානුස්සතිය එහෙමනම් නම් මේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං කියන ත්‍රිලක්ෂණය අටක්කරා තීන පදා අකුරු අටක් ඇති පද තුන විග්‍රහ කරලා පැහැදිලි කරලා මිනිස්සුන්ට තේරුම් කරලා දෙන්නයි බුදු කෙනෙක් බුද්ධත්වයට පත් වෙන්නේ නැතුව සිල්වතක් කියා දෙන්න නෙමෙයි ඉතින් ඒක නිසා මේ සිල්වතක් කියා දීම බුදුහාමුදුරුවන්ගේ කාර්යයක් නෙමෙයි නහි සීලවතං හෝති අටක්කරා තීන පදා සම්බුද්දේන ප්‍රකාශිතා කියලා ත්‍රිපිටකයේම තියෙනවා ඉතින් ඒක නිසා මේ අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං කියන දේ තමා මුළු බුද්ධ දේශනාවෙම තියෙන ගැඹුරු හරමත් අට්ටවත් වචන තුන ක්‍රියාකාරීත්වය මේකටමයි කටුව ගැහුවේ ඔය පරිවර්තකයෝ මේ අනිච්ච දුක්ඛ අනත්ත එහෙමනම් අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං කියන වචන තුනම වැරදි විදිහට පරිවර්තනය කළා අනිච්ච කියන එක අනිත්‍ය කියලා පරිවර්තනය කළා අනිත්‍ය නිට්ට්‍ය අනිත්‍ය කළා අනිත්‍ය නිට්ට්‍ය ඒ විදිහට ගත්තා නිච්ච අනිච්ච ඒ වගේම දුක්ඛ දුක කියලා ගත්තා ඒ වගේම අර අත්ත අනත්ත එහෙමනම් විපරිණාම ධම්මය අනාත්ම ආත්ම කියලා ගත්තා
වචන තුනම සම්පූර්ණයෙන්ම වැරදි. එතකොට මේ බුදු කෙනෙක් බුද්ධත්වයට පත් වෙලා දේශනා කරපු මතු කරපු මේ වචන තුන අර්ථ ධර්ම ඇතුව අර පරිවර්තකය මේක අනිත්‍යයි දුකයි අනාත්මයි නිට්ටයයි සුඛයි ආත්මයි කියලා දැම්මා. නිවන වැහුවා. නිවන වැහිීමේ පළවෙනි පියවර එතන තමයි. දැන් අද ඔබ හොඳට අහන්න අදට උනත් ඔය බොහෝ ස්වාමීන් වහන්සේලා කරුතර ධර්මදේශකයෝ ඔය චැනල් වල රේඩියෝ වල රූපවාහිනී වල නොඑක ඒවා කියනවා. කීයටවත් කියන්නේ මොකද්ද අනිත්‍යයි දුකයි අනාත්මයි. මේක ආනන්තරිය පාප කර්මයක් වන මේ බුද්ධ දේශනාවේ තියෙන ගැඹුරුම ධර්මයේ හරය විනාශ කළා විකුට්ටි කළා නිවන වහන වචන තුනක් අනිත්‍යයි දුකයි අනාත්මයි කිව්වොත් මේක අනිච්ඡන් දුක්ඛං විපරිණාම ධම්මං එහෙම නැත්නම් අනිච්ච දුක්ඛ අනාත්ත බව උදුරා දමන අනුස්සතිය බුද්ධානුස්සතිය බුද්ධානුස්සතිය විග්‍රහ කරනවා අර නිබ්බිදානුපස්සී නන්දින් විහෙරති පජහති නිබ්බිදානුපස්සී නන්දින් නම්දින් පජහති නන්දි රාග සහගත දේ පජහති කරනවා විරාගානුපස්සී විහෙරති රාගම් පජහති නිරෝධානුපස්සී විහෙරති සමුදයම් පජහති පටි නිස්සග්ගානුපස්සී විහෙරති සබ්බ උපදී පජහති සියලු උපාදානයන්ගෙන් පුද්ගලයා මිදී නිදහස් වෙනවා කියන එකයි උපාදානය තමයි මේ පැවැත්මට පළවෙනි මුල් වූ නියම හේතුව. උපාදානය තියෙන තාක්කල් නිවන පැහැෙනවා. උපාදානයෙන් තමයි මිදෙන්න ඕන. උපාදානය කරගන්නේ අතින් නෙමේ හිතෙන්. මේ පරිහරණය කිරීම භාවිතා කිරීම නෙමේ උපාදානය කියන්නේ. දැන් බුදුහාමුදුරුවෝ දෙවුරම් බෙහෙර හදලා දුන්නාම අර සුදත්ත සිටුතුමා බොහොම අලංකාර විදිහට අංග සම්පූර්ණ විදිහට සැක සැප සනී සුඛ සහිතව යාගනිෂන් කරපු හොඳ ආරාමයක් ජේතවනාරාමය හැටියට හදලා දුන්නේ. බුදුහාමුදුරුව ඒක පරිහරණය කළා. පාවිච්චි කළා. හැබැයි උපාදානය කරගත්තේ නැහැ. ඒ වගේම කොසල් රජුරුව බුදුහාමුදුරුවන්ට හොඳ රාජ භෝජනයක් පිළියෙල කළා. අගසස් දානයක් ආරාධනා කළා. බුදුහාමුදුරුවන්ට පාත්‍රයේ ඇතිවෙන්න රාජසේවකයෝත් රජුරුවෝත් දේවියත් දානි බෙදුවා. බුදුහාමුදුරුවෝ රස කළා වැළඳුවා. ඒක උපාදානයක් නෙමෙයි. ඒක එහෙම උපාදානයක් නෙමෙයි. උපාදානය නෙමෙයි ඒක පරිහරණය. ඉතින් ඒක නිසා ඔබත් ඔබට ධර්මතාවයෙන් පෙර පුබ්බේකත පුබ්බේතගත පුඤ්ඤතා ශක්තියෙන් ඔබට ලැබිලා තියෙන නොයෙකුත් දේවල් තියෙනවා. වස්තු ධනය සම්පත් නොයෙකුත් දේවල් ඒව පරිහරණය කිරීම පාවිච්චි කිරීම භාවිතා කිරීම නෙමේ වරද. ඒව කෙරෙහි ඇති වූ තණ්හාවෙන් උපාදානය කිරීමයි වරද. ඒ උපාදානයයි වරද. ඒ උපාදානය හිතෙන් කරගන්න දෙයක් මිසක් අතින් නෙමේ. මේ හිතේ මේ උපාදානය තියෙන්නේ. මේ හිතෙන් මේ උපාදානය යම් කිසි කෙනෙක් යම් වෙලාවක අත්තරිය නම් බුද්ධානුස්සතිය සම්පූර්ණ වුණා වැඩෙනවා. සබ්බ උපදි පජහති. මේ මුළු බුද්ධ දේශනාවෙම සියලු සූත්‍රවල අවසානම නිෂ්ඨාව තමයි සබ්බ උපදි පජහති. එහෙම නැත්නම් අනිශ්චිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීති. උපාදානය කරගෙන කැමැත් හිතේ කැමැත්තට අනුව පවත්වන්න නවත්වන්න පුළුවන් දෙයක් මේ ලෝකයේ තුල නැති බව දැනගැනීමයි අනිච්ච අනිශ්චිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීති කිව්වේ. ඒක නිසා මේ උපාදානය හිතෙන් අයින් කරන්න පුළුවන් නම් ඒ පුද්ගලයා මගපල් ලැබලා නිවන් දකිනවා. උපාදානය අයින් කරන්න බැරිකම තමයි මේකට හේතුව. බුද්ධානුස්සතියෙන් කරන්නේ උපාදානය සහ මුලින්ම සදහටම අයින් කිරීම. මරණානුස්සතියෙන් කරන්නේ ඒ උපාදානය අයින් කරන්නට උපකාර වන මග පාර පිළිවෙත නිබ්බිදා වෙන්න සකස් කිරීම. එතකොට මරණානුස්සතියයි බුද්ධානුස්සතියයි දෙක තමයි මේ නිවන් මගපල් ලබන්නට අනුසය ඉවත් කරන්නට උපාදානේ ඉවත් කරන්නට සසර දුකෙන් මිදී නිදහස් වන්නට රාගයෙන් ද්වේෂයෙන් මෝහයෙන් මිදී නිදහස් වන්නට උපකාර වෙන්නේ මරණානුස්සතියයි බුද්ධානුස්සතියයි.
අවසරයි ගෞරවනීය ආර්යතුන් වහන්සේ නියාම ධර්ම ගැන කතා කරද්දී අපේ හැඟීම බීජ නියාමයේ කියන්නේ විඥාණයෙන් බීකරණ ශක්තිය අනුරූප විපාක ඵලයක් ලැබීමත් ධම්ම නියාමයේ කියන්නේ බීකල ශක්තිය පවතින තුරු විපාක දී වෙනසී යාමක් කියන එක තමයි අදහස තියෙන්නේ ඒක සද්දොස් නම් එයත් නිවැරදි කරලා නියාම ධම්ම පහ කෙටියෙන් පැහැදිලි කරලා දෙනවා නම් අද ඔව් මේ නියාම ධර්ම පහක් තියෙනවා ධම්ම නියාමය කම්ම නියාමය බීජ නියාමය උතු නියාමය ඍතු නියාමය සහ චිත්ත නියාමය මේ නියාම ධර්ම පහෙන් ප්‍රධාන කොට මූලික කොට කම්ම නියාමයත් ධර්ම නියාමයත් ඒ දෙක ප්‍රධානයි ඒකට උපස්තම්භක වෙනවා උපකාර වෙනවා ඊතුරු තුන හැබැයි මේ මේ නියාම ධර්ම කිව්වේ නියත ධර්ම අපි යම් කාර්යයක් ක්‍රියාවක් කළා නම් ඒ ක්‍රියාව ධම්ම නියාමයට ගැලපෙන දේ අනුව නම් ධම්ම නියාමයට අනුව තමයි අපිට ඵල විපාක දෙන්නේ යහපත් ඵලයක් දෙනවා කුසලස්ස උපසම්පදා වෙනවා කුසලයේ පූර්ණ වෙනවා හිතේ කෙලෙස් බව අත්හරිනවා ධම්ම නියාමයට අදාළ කරුණ අපි කම්ම නියාමයට අදාළ කරුණක් කළා නම් අපි කරන දේවල් එක්ක ධම්ම නියාමයට අයිති වෙනවා එක්ක කම්ම නියාමයට අයිති වෙනවා තේරුණාද කම්ම නියාමයට අයිති වෙනවා නම් ඒක කර්මයක් ඒක ඒ ක්‍රියාව අනුව අපට ශේෂ වෙනවා ඉතිරියක් විඳවන්න ඵල දෙන්න විපාක දෙන්න ප්‍රතිසන් දෙන්න ඒ ඉතුරු වෙන්නේ කම්ම නියාමයට ධම්ම නියාමයට අනුව ඉතුරු වෙන්නේ ශේෂයක් බල අවසන් වෙනවා මේකට දැන් බීජ නියාමය පෙන්වුවේ අපි අඹ ඇටයක් විතෝල පොල් ගහක් ගන්න බෑ පොල් ගහක් විතෝල අඹ ඇටයක් අඹ ගහක් ගන්න බෑ අපි වී ඇටයක් විතෝල මෙනේරි හෝ අමු ගන්න බෑ කුරහන් ගන්න බෑ බීජ නියාමය අපි සකස් කරා නම් යම් කිසි බීජයක් කර්ම බීජයක් ඒ බීජයට අපි අර වැපුරු දේ තමයි අපි නෙලා ගන්න ඒකයි බීජ නියාමය උතු නියාමය මේ ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතර තමයි ඉත්තු නියාමයට බලපාන්නේ. අපි යම් යම් ආකාරයට අපි වැස්ස තෙමුනොත් මොකද වෙන්නේ? අපි ආපෝ අර ජලයට තෙමිනවා. මොකද වෙන්නේ අපේ? එතකොට වැස්ස තෙමුනාම එම්බිරිසාව හැදිනවා. ඒ වගේ අපි අවුවේ වේලලා ගියොත් මොකද වෙන්නේ? අපි ගින්දරට තේජෝ ශක්තියට ගියොත් අර තේජෝ ආපෝ තේජෝ වායෝ පඨවි හත්යෙන් සහ අපේ ලේ ධාතුව පිච්චලා විකාර විපාර වෙලා තුන් දොස් කිපිලා මේ වගේ වැඩ වෙනවා ඒකයි චිත්ත නියාමය කියන එක අපි අර සිටිවිල් පරම්පරාවක් පවත්වනකොට මේ චිත්ත වීති 17ක් තුල නිතරම දෝංකාරය දීලා ක්‍රියාත්මක වෙනවා චිත්ත දෙහිති 17ට අඩුවෙන් එහෙම නැහැ වැඩියෙනුත් නැහැ දැන් අපි මොකට හරි යකඩිකට මෙහෙම ගැහුවොත් තව යකඩ කෑල්ලකින් 17 වරක් කර දෝංකාරය එන්න එන්න අඩු වෙනවා ඒ වගේ තමයි අපේ හිතටත් යම් කිසි අරමුණක් පටිච්ච වූ ගමන් මේ 17ක් තියෙනවා මේක තමයි අභිධර්මය මේ අභිධර්මය කියලා තියෙන ඔය චිත්ත වීති නියාමය දැන් ඔය අභිධර්මය කියන එකේ කියන්නේ දැන් අර චිත්ත වීතිය දිගේ චිත්තක්ෂණ 17ක් යනවා. පළවෙනි තුන මොකද්ද? ඈ? නෑ සම්පටිච්ඡන සම්තිරණ සම්පසාදන. සම්තේරුම් ගත්ත නැති මිනිහෙක් මොන අභිධර්මයේ ඉගෙන ගත්තත් අර මහත්යෙක් ඉන්නවනේ අභිධර්මයේ. සන් තේරුම් ගත්තේ නැති මිනිහෙකුට සම්පටිච්ඡන තේරුම් ගත්ත හැකිද සම්තිරණ තේරුම් ගත්ත හැකිද සම්පසාදන තේරුම් ගනීද නැහැ සන් තේරුම් ගන්න ඕනේ අභිධර්මයේ තේරුම් ගන්න තේරුණාද එතකොට මේ සම්පටිච්ඡන වීම චක්කුංච පටිච්ච රූපේච උපජ්ජති චක්ක විඥානං තින්නම් සංගති අන්න සම්පසාද අන් සම්පටිච්ඡන තේරුණාද ඊට පස්සේ සම් තීරණයක් ගන්නවා මේක ප්‍රියයි එක මේක අප්‍රියයි මේක අදුක්කම අදුකයි මේක මනිනවා අන්න සම්පසාදනය චිත්ත ප්‍රසාදයක් ඇති වෙනවා ඒ අනුව තමයි වේදනාවක් වෙන්නේ ඒ අනුව තමයි තණ්හාවක් ඇති වෙන්නේ ඒ අනුව තමයි උපාදානයකට ගන්න මේක හොඳට තේරුම් ගන්න ඕනේ ඊට පස්සේ දැන් පළවෙනි එක සං පටිච්චන දෙවෙනි එක සං තීරණ තුන්වෙනි එක සම්පසාදනය ඊට පස්සේ ජවන්සිත් 10ක් එනවා ජමන් කියන්නේ මොකද්ද අර වේගයේ වේදනා භාවයේ ක්‍රමානුකූලව වැඩි කරනවා
ආය අඩු වෙනවා. අවසානයේ චුති කියන 17 වෙනි එකටපත් වෙනවා. මේකයි මේ අභිධර්මය තේරුම් ගත්ත මිනිස්සු තේරුම් ගන්න ඕනේ. අර සම්පටිච්ච නැවතුවොත් මොකද වෙන්නේ? ඔය එකක්වත් වෙන්නේ නැහැ. ජවයක් මතුවෙන්නේ නැහැ. ජවය මතුවෙන්නේ නැහැ. නිවෙනවා. ජවය කියන්නේ ගිනි ගන්න රත් වෙන අර වේගය ඇති වෙනවා. ඒක වේගය ඇති වෙන්නේ නැහැ සම්පටිච්ච නුනෝ. සම් තීරණයක් නොගත්තොත්. සම් පසාදනයක් නොකළොත්. මේ අභිධර්මය හරියට තේරුම් ගන්න නම් මේ ධර්මය සංදේශනාව තේරුම් ගන්න ඕන. සංදේශනාව තේරුම් නොගත්ත මිනිහෙක් අභිධර්මයේ ඉගෙන ගත්තොත් උගන්වොත් ඒ මිනිහා වෙන පැත්තකට යයි වර්ධ පැත්තකට යයි. ඒ මිනිහට ධර්මයක් නැහැ. මොහේ නිකන් වචන ටිකක් ඉගෙන ගනි උගන්නයි තර්ක විතර්කක් දාන්න පුළුවන් ඇයි? ඊට එහා දෙයක් නැහැ. ධර්මයක් නිවනක් එහෙම නැහැ. මේ බුදුහාමුදුරුව දේශනා කරපු අභිධර්මය සංදේශනාව තේරුම් අරගත්ත කෙනෙකුට විතරයි නිවනට මඟ පෙන්වන්නේ. අභිධර්මයක් හැටියට නැති කෙනෙකුට එහෙම එකක් නැහැ. අනුවන්සේ දැන් අර වහන්සේ පැහැදිලි කරපරි ධම්ම නියාමයක් කර්ම නියාමයක් තමයි ප්‍රමුඛ. ඒ දෙක තමයි මූලික. ඒ දෙකට අර උපස්තම්භක වශයෙන් පීඩක උපකාරක වශයෙන් තමයි අනික් තුන තියෙන්නේ. එතකොට අපි හරියට ධම්ම නියාමයේ ක්‍රියාත්මක වෙනවා නම් අපි කර්ම නියාමයෙන් ඉවත් වෙනවා. අපි හේතුඵල ධහමට බහගල්පා ණය විනයට සත්‍යනා බලා කටයුතු කරනවා ධම්ම නියාමයට අනුව. අපි හේතුඵල ධහමට ණය විනයට බලන්නේ නැත්නම් කම්ම නියාමයට අයිති වෙනවා, උරුම වෙනවා. එතකොට මොකද වෙන්නේ? අර බීජ නියාමයේ චිත්ත නියාමයේ ඉත්තු නියාමයේ ක්‍රියාත්මක කළා අපිට පටිසන් දෙනවා, උරුම වෙනවා පාපේ අකුසලේ. ගරුතර ස්වාමීන් වහන්ස, මාර්ක් බල ලැබීමට මේ වයස කිසිදේත් බලපන්නේ. 80 වයසක් වුණ අර මහානාම සාක්‍යයා බුදුහාමුදුරුවන්ගේ සාක්‍ය කුලේ හිටියා. 80 වයසු හොඳට රාබොන හොඳට මත්පැන් බොන අවුරුදු 80ක් වූ හොඳ වයස සාක්‍යයෙක්. දවසක් බුදුහාමුදුරුවෝ මේ කපිලවස්තුපුර ඉන්නකොට, ඔය දිඹුලාගල ඉන්නකොට ලොකු බෙලි ගහක් තිබුණා. බෙලි කියන්නේ මේ අපි කන බෙලි, කටුක් තියෙන බෙලි නෙමෙයි. තව බෙලි වර්ගයක් තියෙනවා රජරට වියලි කලාපවල. බෙලි ගහක් මුල හිටියා, ලොකු ගස්, බෙලි ගස් හොඳට හේවන තියෙන හොඳ බෙලි ගහක්. මේ බෙලි ගහ මුල බුදුහාමුදුරුවෝ ඉඳගෙන ඉන්නකොට මේ මහානාම සාක්‍ය ආවා. ඇවිල්ලා මේ මහානාම සාක්‍යයට බුදුහාමුදුරුවෝ 80 වයසදී ආවේ, අවුරුදු 80යි වයස. බුදුහාමුදුරුවෝ බොහොම මේ කෙටි ධර්ම දේශනාවක් කළා. මේ ධර්ම දේශනාව කළාම මේ මහානාම සාක්‍යයා සෝතාපන්න ඵලයට පත් වුණා. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. අවුරුදු 80 වුණත් ඕන කෙනෙකුට සෝතාපන්න ඵලයට පත් වෙන්න උනත් පුළුවන්. මම ඒ වැහුවි ස්වාමීන් වහන්සේ, වයසට යනකොට පංචේන්ද්‍රියන් දෙන්න දුර්වල වෙනවා. දැන් මෙහෙමයි. හැබැයි දුර්වල වෙන්නේ තමන්ගේ හැසිරීම රටාව. කාමාවචරණං රූපාවචරණං අරූපාවචරණං දුර්වල වෙනවා. එහෙම නැත්නම් පුඤ්ඤාභි සංකාරා පුඤ්ඤාභි සංකාරා නිඤ්ඤාභි සංකාර කළොත් දුර්වල වෙනවා. ඒක තේරුම් අරගෙන ඒකෙන් මිදුනොත් දුර්වල වීම නවත්තලා ධර්මයේ තේරුම් අරගෙන මගපල් ලබන්න උනත් පුළුවන්. හැබැයි මේකෙදි තියෙන වැදගත්ම දේ මේ අනුසය උපදින්නේ පුඤ්ඤාභි සංකාරා අපුඤ්ඤාභි සංකාරා නිඤ්ඤාභි සංකාර කියන සංකාර තුන නිසා. මේකයි තේරුම් ගන්න ඕන. සබ්බේ සංඛාරා කිව්වේ ඒකයි. මේ සංඛාර තුන බුද්ධාගමේ නැහැ. මේ පුඤ්ඤාභි සංඛාර කියන එක බුද්ධාගමේ තනිකරම ආගම පදනම් වෙලා තියෙන්නේ පුඤ්ඤාභි සංඛාර මත. ඒ වගේම ආගම පදනම් වෙලා තියෙන්නේ අපුඤ්ඤාභි සංඛාර මත. ආගම පදනම් වෙලා තියෙන්නේ අනිඤ්ඤාභි සංඛාර මත. ඒක නිසා ආගමේ නිවනක් නැත. බුද්ධාගමේ නිවනක් නැත. තියෙන්නේ බුද්ධ ධර්මයේ. බුද්ධ ධර්මයේ තුල පැහැදිලිව විග්‍රහ කරනවා පරිවිමංසන සූත්‍රයේ, කිලිමානන්ද සූත්‍රයේ, තවත් සූත්‍ර ගණනාවක මේ අනබිරත සංඛාර ගැන. අබිරත සංඛාර ගැන. අබිරත සංඛාර ඉවත් කළා අනබිරත සංඛාර වඩන්න ඕන. ඒ කියන්නේ පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, අනිඤ්ඤාභි සංඛාර තුන ගැන තමයි ඔය කියන්නේ. ඒක පරිවිමංසුන සූත්‍රයේ පැහැදිලිව තියෙනවා. මම තව ඉස්සරහට මේ ගැන දේශනයක් වෙනමම කරනවා. ඒක තමයි වැදගත්ම බෞද්ධයන්ට තේරුම් ගත යුතු දේ.
අද බෞද්ධයෝ නොමග ගිහිලා තියෙන්නේ බැරි පාරකට ගිහිලා තියෙන්නේ මේ පුඤ්ඤාපි සංඛාරා පුඤ්ඤාපි සංඛාරා අනිඤ්ඤාපි සංඛාර ගැන කිසිවකුත් කියා දෙන්නෙත් නැහැ දන්නෙත් නැහැ උගන්වන්නෙත් නැහැ අහලත් නැහැ තේරුමකුත් නැහැ හැබැයි දැන් නම් මම මේක මතු කළාට පස්සේ මේ භාවනා වැඩසටහන මතු කළ දවසේම පටන් ගත්ත දවසේම මේ පුඤ්ඤාපි සංඛාරා පුඤ්ඤාපි සංඛාරා අනිඤ්ඤාපි සංඛාර පිළිබඳව ගිරිමානන්ද සූත්‍රයේ කිව්වා දැන් වෙනකොට මේක තේරුම් ගත්ත මේක අහගත්ත බොහෝ සමහර ස්වාමීන් වහන්සේලා අර කෑගල්ල ඉන්නවා මේ මුරේ ධම්මං සාම්ද්‍රෝ මේ දැන් පැහැදිලිව කියනවා මේක තේරුම් අරගෙන ඒක හොඳයි කවුරු හරි මේක පැහැදිලි කළාම දෙන්න ඕන බෞද්ධයෙක් නම් මේ බුදුහාමුදුරන්ගේ ධර්මය නම් මේ පුඤ්ඤාපි සංඛාරා පුඤ්ඤාපි සංඛාරා අනිඤ්ඤාපි සංඛාර පිළිබඳව නිවැරදි වැටහීමක් දැනීමක් නැත්නම් ඒ පුද්ගලයාට කවදක්වත් නිවන් දකින්න බෑ අවසරය අරියතුන් වහන්සේ දැන් යමකු සෝවාන් මාර්ගය වඩාගෙන යද්දී සෝවාන් ඵලයටපත් වීම ඔහු නොදැනුවත්ව එක මොහතකදී සිදුවෙන දෙයක්ද ඔව් මොහතකදී සිදුවෙන මේක උදාහරණයක්ත් තියෙනවා දැන් අපිට තියෙනවා ගඟක් ඕග හතරක් තියෙන ගඟක් තියෙනවා ඒකට වෙන්න අපි දැන් ටිකක් ඕග තියෙනවා සැඩ පහර තියෙනවා කිඹුල්ල ඉන්නවා නොයෙකුත් වක්කලන් තියෙනවා වලවල් තියෙනවා මේ ගඟේ ටිකක් ගඟ පළලයි මේ ගඟට අපි දැන් බහින්නයි යන්නේ ගඟෙන් එගොඩ තමයි සෝතාපන්න ඵලය ගඟෙන් මේගොඩ තමයි පෘථග්ජන පුද්ගල දැන් මේක දැන් මේ ගඟට බැස්ස වෙලේ ඉඳන් මේ පැත්තේ ගඟට අඩියක් තියලා අඩි දෙකම තියලා ගඟට බැස්සනම් ඒ පුද්ගලයා සෝතාපන්න මාර්ගිය ගඟට බහින්නේ නැතුව මේගොඩ හිටියනම් මාර්ගයක් නැහැ එතකොට ගඟට බැස්සට ගඟට අඩි දෙකම තියලා බැස්සට ගඟේ අඩු ගන්න දසමේ දසමේ හරි අඟලංගර හරි ඉස්සරහට යන්නේ නැත්නම් මාර්ගයක් නැහැ. එතකොට මේ මාර්ගයේ ගිහිල්ලා ගිහිල්ලා මේ ඕගවලට ඕග තියෙනවා කාමෝග භවෝග දිට්ඨියෝග අවිද්‍යාවෝග ඒ වගේම මේක ඕග හතර කියලා තියෙනවා දියසුලි සැඩපාරවල් කිමුල්ලු සත්තු වක්කලං සැඩපාරවල් තියෙනවා. ඒ වගේම තමයි මේ අතර දැන් ඕක කොහොම හරි තරණය කළා ඕක තරණය කළා අර එහා පැත්තේ ගඟේ ඉවුරේ කණ්ඩිය හරි අත්ත හරි අල්ලගන්නේ එක තප්පරයකින් එක නිමේෂණකින් අල්ලගත්ත ගමන් සෝතා පන්න ඵලය මේ අර ගඟේ මේ කෙරෝලේ ඉඳන් අර කෙරෝලට යනකන් සෝතා පන්න මාර්ගය හැබැයි මාර්ගය වෙන්නේ ගඟේ ගිහිල්ලා එක තැනක නැවතුණා නම් මාර්ගය නැවතුණා මාර්ගේ නම් යන්න ඕන යමින් ඉන්න ඕන එතකොට සෝවාන් ඵලයට පත් වුණ ගමන් තමන්ට තේරෙනවා තමන්ට තේරෙනවා ඵලයට පත් වුණා ගමන් දැන් ගඟෙන් එගොඩට ආවා වගේ දැන් කොච්චර මේ අමාරු ගඟක්ද මන් තරණය කළා කියලා ආවේ එහා පැත්තේ කණ්ඩිය අල්ලගෙන ඉඳගත්ත ගමන් තේරෙන්නේ නැද්ද ඒ වගේ තමයි සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයාටත් ප්‍රත්‍යවේක්ෂා ඥාන පහක් ලැබෙනවා මම තරණය කළේ මේ ඕග ඈ මේවා කෙලෙස් මේ තරණය කළ ඕගත් තේරෙනවා මේවා අමාරුකමත් තේරෙනවා මේවා නිදහස් වුණ එකත් තේරෙනවා තව ඉතිරි කෙලසුත් දකින්නවා ඒ අනුව ප්‍රත්‍යවේක්ෂා ඥාන පහක් පහළ වෙනවා අවසරය රිතුන් වහන්සේ මේ මහානාම ශාක්‍ය කතාව මතක කරස මේ මතක්නේ මහානාම ශාක්‍ය සෝවන් වුණාද රහත් වුණාද සෝවන් වුණා එතන ලොකු ධර්ම කරණක් තියෙනවා නේද රිතුන් වහන්සේ මම අහලා තියෙන විදිහට ඊට පස්සේ සෝවන් වුණා පස්සේ ඒත් එයා එයක් බීම අත්හැරියේ නෑ ඒ සුපුරුදු විදිහට ඔව් දැන් ඇත්ත වශයෙන් සෝතාපන්න වුණාට පස්සෙත් ඒක පුරුද්දක් වුණා කුරු පුරුද්දා නමුත් සෝතාපන්න ඵලයටපත් වුණා කියලා බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා ඔව් එතකොට ඊට පස්සෙත් එයා බීමේ නමුත් ඒ වුණාට බිව්වට වෙරි වෙන්න බිව්වේ නෑ නොමග යන්න බිව්වේ නෑ බැරදි වැඩ කරන්න බිව්වේ නෑ උපාදානයකින් තොරව තමයි ඒක උපාදානයෙන් තොරව ඒක අර පුරුද්දක් හැටියට සමහරට පොඩ්ඩක් ගන්න ඇති ඔව් දුක කියන්නේ දැන් අංගුත්තර නිකායේ තියෙනවා එක නිපාතය දෙක නිපාතය දෙක නිපාතය කිව්වේ දුක දුක නිපාතය එතකොට මාර්ගදී භාෂාවේ එක කියන්නේ එක දුක කියන්නේ දෙක ඒකම තමයි දෙවෙනි වේසය තමයි දුක තේරුණාද පළවෙනි වේසය සුඛ
දෙවෙනි වේසය දුක දුක කියන වචනේ නාම පදයක් ඒක ක්‍රියාපදයක් නෙමෙයි දැන් දුක්ඛේ කිව්වොත් දුක්ඛං කිව්වොත් දුක්ඛක්ඛේ කිව්වොත් ඊට වඩා වෙනස් කපාදමිය හැකිදේ දුක්ඛක්ඛය කය කළ හැකිදේ කපාදමිය හැකිදේ දුක්ඛක්ඛය ඒ කියන්නේ එනිසා චතුරාර්ය සත්‍ය තියෙන දුක්ඛක්ඛය කිරීම දුක්ඛේ ඥානං ලැබුණාට පස්සේ දුක්ඛ සමුදය ඥානං වුණාම දුක්ඛක්ඛය වෙනවා වචනේ මේ මාගදී භාෂාවේ වචනේ දුක කිව්ව එකක් දුක්ඛං කිව්ව තව එකක් දුක්ඛක්ඛය කිව්ව තවත් වචනයක් අර්ථේ වෙනස් හරි තුනස් දෙචුට්ට පැහැදිලි කරලා දෙන්න දුක කිව්වේ දෙවෙනි වේසය දුක්ඛක්ඛය කිව්වේ දෙවෙනි වේසය කපණ එක දුක්ඛේ ඥානං කිව්වේ මිදෙන දැනුම ඥානය දුකෙන් මිදෙන ඥානයක් තියෙන්න ඕන ඒක දුක්ඛේ ඥානං අරහතුනෝන්සේගෙන් අවසරයි ස්වාමීන් වහන්සේ වැඩසටහනට සහභාගීලා ඉන්නේ මගේ මවත් එක්ක මේ කොයි දිරිපසෙම ඉන්නේ මගේ මව ගිය අවුරුද්දේ වැඩසටහනට සහභාගී වුණා අපි දැන් ඔබ වහන්සේ පැහැදිලි කරන විදිහට තුන් හරක් විතර එක විට එකවර සහභාගී වෙන්න අදහසකුත් තියෙනවා තව දෙවරක් නොගඩවාම මට හිතෙනවා මටත් අද පැහැදිලි මදි සත්‍ය ඔව් ඒක මෙහෙමයි වැඩේ දැන් අපි අර ආගමෙන් ඔද්දල් වෙලා තියෙන නිසා අපිව අපේ බ්‍රේන් වොෂ් කරලා තියෙන නිසා මේ ආගමෙන් අපිට මේ ධර්මයේ ටිකක් තේරුම් ගන්න අමාරුයි පළවෙනි වරට මොකෝ ආගමෙන් අපිව අර දහම් පාසල් වල පාසලේ බුද්ධ ආගම පොතෙන් මේ බැඳලා පුදලා ඇදලා පතලා අපි දැන් වෙන පැත්තකට ගිහින් තියෙන්නේ වෙන පැත්තකට ගිය මේ මිනිස්සුන්ව එක පාටම මේ පැත්තට ගන්න බෑ හැබැයි මේ ආගමක් නොඇදහු දැන් සමහර විට මෙතෙන්ට මේ කතෝලික මහත්තුරු ක්‍රිස්තියානි මහත්තුරු හින්දු ඒ වගේ අයත් ආවා හැබැයි ඒ අය අර බුද්ධ ආගමෙන් ඔය බුද්ධාගමේ වචන ගැන මොකවත් දන්නේ නැහැ. ඒ මහත්තුරුන්ට මේක අර බෞද්ධයන්ට වඩා මොකද අත්තරින්න දෙයක් නැහැ අයින් කරන්න දෙයක් නැහැ තේරුම් ගන්න පුළුවන් වුණා. නමුත් බුද්ධාගමේ අයට මේක තේරුම් ගන්න ටිකක් අමාරුයි හේතුව දැන් පුරවගෙන ඉන්නා ලොකු දේවල්. තේරුණාද? ඒක නිසා මේ නිවන කියන එක ගැන වෙනම මතයක් තියෙනවා අදහසක් තියෙනවා. ඒකෙන් තමයි වැඳලා පුදලා යදලා පරලලා ප්‍රාර්ථනා කරලා තමයි නිවන ලබා ගන්න ඕනේ. ඒකනේ දැන් ඔය සියලු හාමුදුරුවෝ කියන්නේ නිවන ප්‍රාර්ථනා කරන්න. කිසිසේත්ම ධර්මයේ ප්‍රාර්ථනාවක් නැහැ. ආයචන ප්‍රාර්ථනා කියලා සූත්‍රයක් තියෙනවා අංගුත්තර නිකායේ. මේක ඇහුවනම් කිව්වනම් එහෙම තේරුම් ගන්නවා මේ හාමුදුරුවෝ මොකද්ද මේ කියන්නේ කියලා. ආයචන කළා ප්‍රාර්ථනා කළා නිවන් දකින්න බෑ ප්‍රතිපත්තිය පුරන්න ඕනේ. මගපල ප්‍රතිවේද කරන්න නම් පිළිවෙතින් පිළෙන්න ඕන පිළිවෙත පුරන්න ඕන පිළිවෙත මොකක්වත් නෙමෙයි හතර කමටහන් අර තුනස ගිය අවුරුද්දේ ඉඳලම නොකඩවා දිනකට ධර්ම දේශනාවක් සවන් දෙනවා අම්මා ඔව් එහෙම එහෙම ඒක භාවිතා කරමින් ඉන්නේ ඔව් සතර කමටමුත් භාවිතා කරනවා මගේ මුත් අහනවා එහෙම භාවිතා කරමින් ඉන්නේ එතකොට මේ ඔබ වහන්සේගේ උපදේශනේ තමයි බලාපොරොත්තු මේ ඔව් ඒක ඇත්ත ධර්ම දේශනා අහන නිසා ඇහුව නිසා දැනුමක් ලැබෙනවා හැබැයි මේ භාවනා වැඩසටහනට ආවහම ඒ දැනුම දැක්මක් බවට පත් වෙනවා ප්‍රායෝගික දැක්මක් බවට පත් වෙනවා මේ ඥානතෝ පසතෝ බවට පත් වෙනවා ඥානතෝ කියන්නේ දැනුම පසතෝ කියන්නේ ප්‍රත්‍යක්ෂ කොට පසක් කොට දැක ගන්නවා මේ දකින්නේ පටිච්ච සමුප්පාද ධර්මය යෝ පටිච්ච සමුප්පාදම් පස්සති තත්වයට පත් වෙන්න ඕනේ
විනය මේ සංදේශනාව හරියට තේරුම් ගත්තා නම් පටිච්චසමුප්පාද ධර්මයේ තමයි තේරුම් ගන්න. අටින් ඒක නිසා පටිච්චසමුප්පාද ධර්මයක් තේරුම් ගන්න ඕන සංදේශනාවත් අහලා දැනගන්න ඕන. ඒ වගේම මේ මහා සතරාතිපට්ඨාන සූත්‍රයේ මේ වගේ දේවල් තුලින් ආනපාන සති සමාධිය කියන එක හරියට කරන්න ඕන. සතර කමඨහන් කරන්න ඕන. කරුණු තුනක් සම්පූර්ණ කරගන්න ඕන මගඵලයක් ලබන්න. පළවෙනි එක සතර කමඨහන් නොකඩවා වඩන්න ඕන. දවසේ පැය 24 තුලම ඕන ක්‍රියාවක් ඕන ඉරියව්වකින් ඕන රාජකාරියක් කරමින් ඉන්නකොට සතර කමඨහන් කරන්න පුළුවන්. අර ණය ගනුදෙනුවෙන් මිදෙන්න ඕන. යුතුකම් වගකීම් අම්ම කෙනෙක් හැටියට අම්මත් පුතා හැටියට පුතත් යුතුකම් වගකීම් ඉටු කරන්න ඕන. මේ තුන හරියට කෙරෙනවා නම් බුද්ධ ශක්තියට අනුගත වෙනවා නම් සද්දස්ස කුල පුත්තස්ස තත්වයෙන් මගපල් ලබනවා. සුපත්ත සෝන. නැතුව සිල් සමාදන් වුණාට දන් දුන්නට පින්කම් කළාට වෙනත් භාවනා කියලා වෙන වෙනම මොනවා කළත් නිවන් දකින්න නම් බෑ. සීල් රැකලා දන් දීලා භාවනා කළා පින්කම් කරලා මිනිස්සු නිවන් දැකලා නැහැ. දැන් ඔය බාහ්‍ය දාරු වීර්ය තුමා ඔය මොකවත් කළේ නැහැ. ආලවක යක්ෂයා ඔය මොකවත් කළේ නැහැ. මහා නාම සාක්‍යයා ඔය මොකවත් කළේ නැහැ. නමුත් නිවන් දැක්කා. මගපල් ලැබුවා. මගපල් ලැබීම බොහොම වෙනස් දෙයක්. මේ දිට්ඨිය දැක්ම ඍජු වෙන්න ඕන. දිට්ඨින් උජුං කරෝටි. ඍජු කියන්නේ උජුං කරෝටි. දැන් දිට්ඨිය වැරදි දැක්මක් තියෙන මිත්‍යා දෘෂ්ටියක් තියෙන. එහෙම නැත්නම් අර මේක තියෙන්නේ ඇත්ත වශයෙන් වැරදි දැක්මක්. මොකක් පිළිබඳව මේ වැරදි දැක්ම තියෙන්නේ? පංචස්කන්ධයම සාරසේ වැරදිසේ දකින්නවා. මේ ඇහැකන්නාසය දිවකය මන නැවත නැවත පිනව පිනව ආස්වාදනය කරමින් පුළුවන් තරම් තෘප්තියක් ලැබීම වටිනවාසේ සාරසේ දකිනවා. මේ පැවැත්ම ජීවිතයක් පැවැත්ම තව අදට වඩා හොඳ දෙව් සැප රජ සැප සිටු සැප බ්‍රහ්ම සැප ලබන්න කැමැත්තක් ඇතිවීම වැරදි දැක්ම දෘෂ්ටියක්. ඒක නිසා මේ පංචස්කන්ධයේ උපාදානීය කර ගැනීම සාරයි කියලා ලකිනවා නම් ඒක වැරදි දෘෂ්ටියක්. ඇහැකන නාසය දිවකය මන කාමාවචර රූපාවචර අරූපාවචර බවින් අර සන්තප්පණය කරන්න කටයුතු කරනවා නම් ඒක වැරදි දැක්මක්. ඒ වගේම මේ ජීවිතයක් තව ඉදිරියටත් අද නැති සැප රජ සැප සිටු සැප බ්‍රහ්ම සැප මතුවට ලබන්න යම් කිසි කෙනෙක් ප්‍රාර්ථනා කරනවා නම් ඉල්ලනවා නම් ඒකත් වැරදි දැක්මක්. ඒ කිසි දෙයකින් නිවන වැහෙනවා මිසක් නිවන නම් විවෘත වෙන්නේ නැහැ. සියලු අසුතත් පුතක් යන පුද්ගලයන්ට ආගමෙන් උගන්නලා තියෙන්නේ මෙන්න මේ වැරදි දේවල්. මේ තියෙන මේ මහායානාගම බුදුහාමුදුරුවන්ගේ ධර්මයක් නෑ. බුදුහාමුදුරුව ආගංකාරයෙක් නෙමෙයි. බුදුහාමුදුරුව බුද්ධත්වයට පත් වූ අවස්ථාවේ බ්‍රහ්මජාල සූත්‍රයේ කියලා තියෙනවා ආගම් 60 ගණනක් තිබුණා. අදට වඩා බොහොම බලවත් ආගම් තිබ්බේ. ඔය සමහර ආගම්වල අර ගයා කස්සප නදී කස්සප ජටිල කස්සප වගේ අය ගාම බොහොම ඉද්ධි ප්‍රාතිහාර්ය පාන්න පුළුවන් ඊශ්වර මේ ඉස්සිවරු වගේ පුද්ගලයෝ නොයෙකුත් ඉද්ධි ප්‍රාතිහාර්ය පාන්න පුළුවන් පුද්ගලයෝ ලක්ෂ ගාණන් හිටියා ඒ ආගම්වල. අද එහෙම එක්කෙනෙක්වත් නැහැ. බොහොම කලාතුරකින් තමයි ධානයක්වත් අනාර්ය ධානයක්වත් ලබාගත් කෙනෙක් ඉන්නේ. ධ්‍යාන වලින් වැඩක් නැහැ. ධ්‍යාන ලැබෙනවා මගපල් ලැබෙනකොට. නමුත් ධ්‍යාන තුට්ටුවක්වත් වටින්නේ නැහැ මගපල් ලැබෙන පුද්ගලයෙකුට, ලබා ගන්න පුද්ගලයෙකුට. අවසරයි අරිහතුන් වහන්සේ. ධර්මයේ තුලින් වටහා ගත හැකි යථාවාදී තථාකාරී සහ තථාවාදී තථාකාරී කියන වචන දෙක පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඔය ඇත්ත ඇති හැටියට තමා තුළින් තමා විසින් දකින්න ඕනේ. ඒක තමයි යථාවාදී තථාකාරී තථාවාදී යථාකාරී. මේ ඔය දැන් ඔය පටිකූල මනසිකාරයෙන් ධාතු මනසිකාරයෙන් නවසියතු මනසිකාරයෙන් මේ යථාවාදී තථාකාරී තථාවාදී යථාකාරී බව තමයි දකින්නේ. ඒ දෙකෙන්ම කියන්නේ තමන් ඒ වචන දෙකෙන්ම කියන්නේ සමහරවිට තමන් ගැන. ඔව් තමන් ගැනමයි. අර දැන් අපි තනියෙන් නෙමෙයි ඉන්නේ බාහිර ලෝකයක්. අජ්ජත්තාව බහිද්දාව. ඒ අජ්ජත්තාව එකක් යථාවාදී තථාකාරී බහිද්දාව තථාකාරී යථාවාදී. පැහැදිලි. ප්‍රවාහසක දීර්ඝ. දෙපත්තක් තියෙනවනේ.
අපිට තනියෙන් ජීවත් වෙන්න බෑනේ බාහිර ලෝකයක් තියෙනවා අපි ඇහෙන් දැකින රූප ලෝකයක් තියෙනවා කනට ඇහෙන ශබ්ද රූප ලෝකයක් තියෙනවා නාසයට එන ගඳ සුවඳ ලෝකයක් ඒවා බාහිර ලෝක බාහිර ආයතන අපි ගාව ආයතන හයක් තියෙනවා මේ අපි ගාව තියෙන ආයතන හය හරියට පාවිච්චි කිරීම යථාවාදී තථාකාදී අර බාහිර ලෝකයේ තියෙන ආයතන හය පාවිච්චි කිරීම තථාවාදී යථාකාදී ගරු අරහතුන් වහන්සේ මම ඔබගේ දේශනාවකදී අහලා තියෙනවා මේ භ්‍රමණ වේගය වැඩි වුණාම මේ ආයුෂය අඩු වෙනවා කියලා අඩු වෙනවා රාග දේශ මොහ බව වැඩි වුණාම ඔව් භ්‍රමණයට අහු වුණාමත් ආයුෂ අඩු වෙනවා භ්‍රමණ වේගය වැඩි වුණාමත් ආයුෂ අඩු වෙනවා දැන් භ්‍රමණයට අහු වෙන්නේ කවුද දැන් පොළොවට පහ පොළොවනේ භ්‍රමණය වෙන්නේ පොළොවට පහ ගහන්න නැත්නම් භ්‍රමණයට අහු වෙනවද දැන් මේ පෘථිවිය තමයි කරගෙන්නේ දැන් පෘථිවියෙන් ඉහළ පෘථිවියට පය ගහන්න නැති භූතයෝ පෙරේතයෝ දෙවි දේවතාවෝ බ්‍රහ්මයන්ගේ අර ආවිෂ ගෙවන එක මොකද්ද ගෙවෙන්නේ නැහැ වැය වෙන්නේ නැහැ අඩුයි ඇයි අපි දැන් පොළොවට පය ගහන්න නිසා බිම්බර දස බිම්බර මාර සෙනග අපි බිමට දහ ආකාරයෙන් බර වෙලා ඉන්නවා භ්‍රමණ වේගයට අහු වෙලා තේරුණාද කම්පිතම් ප්‍රකම්පිතම් සම්පතම් කම්ප කම්පිතම් හැටියට අපි මේ භ්‍රමණ වේගයට ඇහිලා ඒක නිසා අපි ගෙනාව ආවිෂ වේගයෙන් ගෙවිලා වැය වෙලා යනවා නමුත් අර භ්‍රමණ වේගයට අහු නොවුන භූතයෝ පෙරේතයෝ අවුරුදු දහස් ගණන් දෙවියෝ භූතයෝ පෙරේතයෝ මේ බ්‍රහ්මයෝ ඉන්නවා ඒගොල්ලෝ භ්‍රමණ වේගයට අහු වෙන්නේ නැත්නම් මොකද මේ පොළොවට පය ගහලා නැති නිසා රාග බව ද්වේෂ බව මෝහ බව රාග බව ද්වේෂ බව මෝහ බව නිසාත් අර භ්‍රමණ වේගය ඇති වෙනවා අය බිම්බර ගතිය ඇති වෙනවා පංචස්කන්ධයම උපාදානය කර ගැනීමෙන් ඔය බිම්බර බව භ්‍රමණ වේගයට අහු වෙනවා අර මායයට අයිති දේවල් අපි ඕලාරික වශයෙන් අයිති කර ගන්නකොටත් ඔය භ්‍රමණ වේගයට අපි බර වෙනවා අහු වෙනවා රාග ද්වේෂ මෝහ අඩු වුණාම එතකොට ආයෙත් අඩු වුණාම තමයි මේ බිම්බර ගතියෙන් මිදෙන්නේ. එතකොට ආයුෂය වැඩි වෙනවද? ආයුෂය වැඩි වෙනවා. ඒකනේ දැන් අපි හිතමු తాවකාලිකව හරි රාගය ద్వේෂය යටපත් කරපු ඔය ඊර්ෂිවරු ඔය හිමාලය වන එහෙම ආනන්දහ අර ආනන්ද මෛත්‍රී ආමඳුරුත් කියලා තියෙන අවුරුදු 250 300 වයස ඊර්ෂිවරු ඉන්නවා කියලා හිමාලයේ. ඒක ඇත්ත. මොකද හේතුව මේ රාගය ద్వේෂය කියන දෙක తాවකාලිකව යටපත් කළා. හැබැයි නිවන් දැකලා නැහැ. වැඩක් නැහැ. අවුරුදු 1000ක් හිටියත් වැඩක් නැහැ නිවන් දකින්න නැතු. ඒ හැර අරිහතුන් වහන්සේ වෙනත් ආවිෂයට බලපාන වෙනත් දේවල් තියෙනවද? ඒ කියන්නේ ඔව් තව තියෙනවා. දැන් මේ පෙර කරපු හේතු අනුව ඵල විපාක. මේ ආවිෂයට බලපානවා කම්මක්කය, ආයුක්කය, උභයක්කය, උපච්ඡේද කියලා හතරක් තියෙනවා මරණ. ගෙනාපු කර්මය ඉවර නම් මේ කර්මයක් තමයි කර්ම ශක්තියක් තමයි අපි ගෙවන්නේ මේ මිනිහෙක් වෙලා. ඒ මිනිස්සෙක් හැටියට ඉන්න පුළුවන් කර්ම ශක්තිය ඉවර නම් කම්මක් වේලා මරණයට වෙනවා ආයුෂ ඉවර වෙනවා. ඒකගම ගෙනාපු ආවිෂක් තියෙනවා හැම පුද්ගලයෙක්ම උපදිනකොට ගෙනාපු ආවිෂක් තියෙනවා. ඒ ආවිෂ ඉවර වුණාමත් ආයුක්කේ මරණයක් වෙනවා. ඒ වගේම යම් හදිසි හේතුවක් නිසා උපච්ඡේදක මරණයක් වෙලත් ආවිෂ ඉවර වෙනවා. ඒ දෙකම ඉවර වීමෙනුත් ආයුක්කේයි කම්මක්කේ උභයක්කේ මරණයක් සිද්ධ වෙන්න පුළුවන්. ඔව් සුනාමියට පේට භූතය අහුනේ නැහැ උන් දන්නවා ඒක ඇඹේ මිනිස්සු තමයි සත්තු තමයි අහුනේ සත්තුත් බේරුණා ඔය සුනාමියට සත්තුත් බේරුණා සත්තුන්ට ඉව තියෙනවා දස් දින ගණනක් තුල දැන් ඒ භූමිකම්පාව වෙන්න දිනයක් දෙකක් තුල ඉස්සෙල්ලා සත්තුන්ට තේරෙනවා මෙහෙම එකක් වෙනවා කියලා ඒ ඉව නිසා සත්තු ඒවෙන් උඩට ආවා. නමුත් මිනිසුන්ට ඉවක් නැහැ. මිනිසුන්ට අහු වුණා උගලට අහු වුණා. මිනිසුන්ට ඉවයි මනසයි දෙකම දෙන්න බෑ. දෙකම දුන්නත් ලෝකේ දවසයි දෙකයි පවතින. ගරු ස්වාමින් වහන්සේ සතර මග සතර ඵලය පැහැදිලි කරලා දෙනවා නම් සතර මග සෝතාපන්න මාර්ගය සකදාගාමි මාර්ගය අනාගාමි මාර්ගය අරහන්ත මාර්ගය සතර ඵලය සෝතාපට්ටි ඵලය සකදාගාමි ඵලය අනාගාමි ඵලය අරහත් ඵලය
සතර මග සතර ඵල කිව්වේ ඒකයි. එතකොට මේ මාර්ග හතරක් තියෙනවා. මාර්ග හතර ඉවර වෙලා තමයි ඵල හතර. දැන් මේක හරියට ওই මහත්තයා අපි හිතමුකෝ මෙතන ඉඳන් කොළඹට යන්න මාර්ගයක් තියෙනවා. එතකොට මේ මෙතන ඉඳන් කොළඹට යන එක මාර්ගය කොළඹ කියන තැනට අඩිය තිබ්බ ගමන් ඵලය. තේරුණාද? ඒ වගේ තමයි මාර්ගයයි ඵලයයි දෙකක්. අර ගඟෙන් එගොඩ වීමත් මාර්ගය, ගඟට බැස්ස තැන ඉඳන් එගොඩ වෙන දක්වා මාර්ගය, ගඟෙන් එගොඩ වුණාම ඵලය. මාර්ගයද අමාරු ඵලයද? නෑ, අර මහත්තයාගෙන් අහන්න. මාර්ගය අපහසු. මාර්ගයයි අමාරු. මාර්ගයයි මග්ග තමයි වඩන්න ඕන. මාර්ග තමයි යන්න ඕන අමාරුවෙන්. ඵලය බොහොම සුවපත්. දැන් මේ ගඟේ අර ගඟට බහැපු මිනිහා ගඟේ අර ඕග ඔක්කොම ඉවර කළා. ගඟේ ගොඩ අයුර අල්ලගෙන අඩියක් තියලා හොඳට යුරේ ඉඳගත්තාම ඒක සුවයද නැද්ද? ඒක සුවයක්. ඒක ඵලය. ඒක ඵලයක්. ඒ ඵලය තමයි සුවපත්. ඒ ඵලය තමයි අපි විඳින්න ඕනේ මාර්ගඵල විඳිනවා කියලා. නිරාමිෂ සුවයක් හැටියට. නමුත් අර මාර්ගය ටිකක් අමාරුයි, අපහසුයි. මේකේ මාර්ගයේ තියෙනවා දුක්ඛාපටිපදා, සුඛාපටිපදා, ධඤ්ඤාපටිපදා, කිප්පාපටිපදා කියලා දෙපැත්තක්. සමහර අයට මේ ආර්ය ශ්‍රාවකයන්ටම මේක සුඛාපටිපදාවක්. ඒ මාර්ගයේ යනකොට ඒක බොහොම සැපක්. සැප තේරෙන අනිරාමිස සැප. සමහර අයට ඒක දුක්ඛාපටිපදාවක්. සමහර අයට එක කිප්පා පටිපදා, සමහර අයට ධඤ්ඤා පටිපදා. ධ්‍යාන පටිපදාව ධඤ්ඤා පටිපදා, කිප්පා පටිපදා කියන්නේ කෙලෙස් කපන පිළිවෙත. මේක පොතක තියෙනවා. මේක බුදුහාමුදුරුවෝ ලියපු පොතක් හෝ ඒ කාලේ ලියපු පොතක් නෙමේ. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාලා අවුරුදු 700කට ඊට පස්සේ පිටකෝපදේශය කියලා පොතක් ලිව්වා. මෙන්න මේ පිටකෝපදේශය කියන පොත ලියපු ඒ කවුරු හරි ඒ පඬිතු කෙනෙක් තමයි මේක විග්‍රහ කරලා තියෙන්නේ. මේ කිප්පා පටිපදා, ධඤ්ඤා පටිපදා, සුඛා පටිපදා, දුක්ඛා පටිපදා ඒක බුදුහාමුදුරුවෝ යම් ආකාරයකට මතක් කරලා තියෙනවා. නමුත් විග්‍රහ කරලා විස්තර කරලා තියෙනවා පිටකෝපදේශය කියන පස්සේ ලිව්ව කුද්දක නිකායේ පොතක. දිලියෝ වහන්සේට දීර්ඝ සතර කමඨහන් නියම පරිවිධියට අනුගමනය කරමින් ජීවත් වන පුද්ගලයෙකුට විදේශ රටකට යන්න සිදු වුණොත් සෝතාපන්න වීමට බාධාවක් නැහැ. කිසිම බාධාවක් නැහැ. හැබැයි අර බුද්ධ ශක්තියට අනුගත වෙලා යන්න ඕන සද්දස්ස කුල පුත්‍රස්ස වෙලා. නොවී ගියොත් ඒක බුද්ධ ශක්තියට අනුගත වෙන්න බෑ. බිලෝකේ වෙන කිසිම රටකින් මේ මධ්‍ය මණ්ඩලයේ අර බුද්ධ ශක්තිය තියෙන තැනකින් මිසක්. ඒ නිසා දැන් මේක තමයි ප්‍රශ්නේ. මේක තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ අර ඔය මහා පරිනිබ්බාන සූත්‍රයේ අනුපස්සන ඡේදයේ කිව්වේ මේකයි. චත්තාරිමානි චානානි සද්දස්ස කුල පුත්‍රස්ස දසනියන් සංවේජනියන් කියලා. ඒක තේරුම් ගන්න ඕන. මේ බුද්ධ ශක්තියට අනුගත වෙන්න පුළුවන් මේ බුද්ධ දේශයේදී පමණයි. ඉන්දියාවේදී ඔහොම එකක් නැහැ. ඉන්දියාවේ බෑ. ඉන්දියාව බුද්ධ දේශයක් නෙමෙයි. ඒක පරදේශයක් කියලා පූජාවලිය 178 වෙනි පිටවල පැහැදිලිව තියෙනවා. ඉන්දියාව පරදේශයක්. පූජාවලියේ මේ දේශ දෙකකට බෙදුවා. බලන්න හොඳට 178 පිටවල් කියවලා පූජාවලිය අර පරණ මුද්‍රණේ මේ ඉන්දියාවේ සියන සියලු තැන් නේපාලයත් ඇතුළුව නේපාල කාම්බෝජ ඔක්කොම පරදේශ. මේක ප්‍රතිරූප දේශය. ඒ වගේ සම්ප්‍රදාන අනුගමනය කරන සද්දස්ස කුල පුත්‍රස්ස ඌ පුද්ගලයේ පිටරට ගියාට පස්සේ ඒ පුද්ගලයාට මෙහාට ඇවිල්ලා ධර්මය අහලා සද්දස්ස කුල බුද්දස්ස වෙලා බුද්ධ ශක්තියට අනුගත වෙලා පිටරට ගියත් සෝතාපන්න ඵලයට පත් වෙන්න පුළුවන්, ධර්ම හතර කමඨාන් වඩන්න පුළුවන්, අනාගාමී ඵලයට පත් වෙනකන් යන්නත් පුළුවන්. කිසි බාධකයක් නැහැ. මේ අවස්ථාව උදා වෙන්නේ නැවත ධර්ම දේශනාවක් ඉන්ටර්නෙට් හරහා හෝ නැවත ඉතින් ඊට පස්සේ ධර්ම දේශනා අහන්න පුළුවන්. අහනකොට තමන් සතර කමඨාන් වඩනකොට, නායකන් දෙනුවේ මිදෙනකොට, යුතුකම්මගේ මිතු වෙනකොට, උපාදානයේ මිදෙනකොට මේ මගපල්ලාභියෙක් වෙනවා.
ඒක වරදක් නෑ ඒක ප්‍රශ්නයක් නෑ ඕන ලෝකේ ඕන තැනක ඉඳලා පුළුවන්කම් තියෙනවා මගපල් ලබන්න හැබැයි බුද්ධ ශක්තියට අනුගත වෙන්න බෑ වෙන ලෝකේ කොහෙවත් මේ මධ්‍ය මණ්ඩලයේ මේ පතිරූප දේශයේ මිස ඒ වගේම මේ පරමපාවිත්‍ය සිරිසත් ධර්මයේ ශ්‍රවණය කරන්න බෑ ලෝකේ වෙන කිසි රටක ඒක නෑ ඒ තියෙන ආගමක් මිසක් ධර්මයක් නෙමෙයි මේ සතර කමඨයන් වෙන කොහෙවත් කියන්නේ නෑ ගරු ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ දැන් දේශනා කළා වසර 250 පමණ වයසැති ඍෂිවරුන් ඉන්නවා ඉන්දියාවේ එතකොට ස්වාමීන් වහන්සේ දීර්ඝායුෂ කියන වචනේද නිවැරදි නෑ දීර්ඝායුෂ කියන්නේ ඕක 84000ක් වයස දීර්ඝායුෂ දේවනිකාය 84000 නම් අන්න දීර්ඝායුෂ දේව දැන් ඔය ආකාසානඤ්ඤායතනේ ආකිඤ්ඤායතනේ විඥානඤ්ඤායතනේ නේව සංඥායතනේ 84000 ගණනාවක් තියෙන වයස හේතුව ගෙවෙන්නේ නෑ බ්‍රහ්මණයන් නෑ බිමට බ්‍රහ්මත්වයේ ඒ ආකාසානඤ්ඤායතනේ කියන බ්‍රහ්මතලය බිමට පාත් වෙන්නේ නෑ ගෙවෙන්නේ නෑ ඒකින්ද ගෙවෙන්නේ නෑ ඔය ඒ වයස ඔය තියෙනවා ස්වාමී මහන්සේ දෙන්දී අපි අදිෂ්ඨාන හෝ ප්‍රාර්ථනා කරන්නේ පරමාවශ්‍ය වේවා කියාද නැත්නම් දීර්ඝායුෂ වේවා කියාද කෙනෙකුට ආශිර්වාද කිරීම මේ දීර්ඝායුෂ වේවා කියන එක ඇත්ත වශයෙන්ම මිනිහෙකුට දීර්ඝායුෂ වේවා කියන එකේ තේරුම මේ පරම ආයුෂ අවුරුදු 80ක්වත් ගෙවන්න තේරුණාද දැන් ඔය දැන් මේ ජීවිතය පියවර 10කට බෙදලා තියෙනවානේ නිද්දා දශකය තමයි 80 ඉඳන් 90 දක්වා. එතකොට ඒ වගේ කාලෙක මේ ධර්මය ටිකක් අහගන්න අමාරුයි. අවුරුදු 80න් පස්සේ ටිකක් තේරුම් ගන්න අමාරුයි බොහෝ පිරිසකට. ඉතින් ඒක නිසා ඒක නිද්දා දශකය. නමුත් දීර්ඝායුෂ වේවා කියන්නේ ඇත්ත වශයෙන්ම මේ ධර්මය ගන්න පුළුවන් ආවිසක් ලැබේවා කියන එකයි. නැතුව අවුරුදු 120ක් ඉන්න කියලා එහෙම එකක් නෙමෙයි. සංඝාසය දුක් විඳ විඳ බුදුහාමුදුරන්ට අවුරුදු 120ක් ඉන්න පුළුවන්ද? බෑ. ඒතර සංඝාසය කේන්දරයෙන් අපිට ආශයක් ඔව් කේන්දරයෙන් යම් කිසි ආකාරයක නක්ෂත්‍ර කාර්යෝ එහෙම කියනවා. ඒක ඒක ඒගොල්ලන්ට පුළුවන් කමක් තියෙනවා. බැරි කමක් නැහැ. ඒගොල්ලොත් මේ ග්‍රහඵල අනුව හේතුඵල අනුව යම් කිසි දෙයක් බලලා කියනවා මේ බුද්ධලයට ආවිස අඩුයි මේ බුද්ධලයට ආවිස වැඩි කියලා. එහෙම කියන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් ඉක්මවා යන්න පුළුවන්. ඈ? ඒ ඒ කියපු ප්‍රමාණය ඉක්මවා යන්න පුළුවන් පුද්ගලයෙකුට. ආ මෙහෙමයි. අපි හරියට මේ ධර්මය අනුගමනය කළොත් අපිට පූර්ණ ආවිෂ ගෙවන්න පුළුවන්. අපි බැරි වෙලාවත් ප්‍රාණඝාත කර්මය කළොත් කරන ප්‍රාණඝාත කර්මයට එක එක ප්‍රාණඝාත කර්මයටම අපේ ආවිෂ අඩු වෙනවා. මේ ජීවිත කාලේ ditte gamma vedaniya wasen තේරුණා අපි ප්‍රාණ දැන් ඔය හරක් මරණ ඌර මරණ මාළු මරණ මිනිස්සු ඉන්නේ ඒ මිනිසුන්ගේ ආයුෂ අඩු වෙනවා 50 60 70 වෙනකොටම මැරිලා යනවා නමුත් එහෙම ප්‍රාණඝාතයක් නොකරන දස අකුසල් නොකරන මිනිසු අවුරුදු 80 90 ජීවත් වෙනවා කරදරයක් නැතුව ජීවත් වෙනවා දුකටවත් නොවි ජීවත් වෙනවා ගැටලුව තමයි දැන් මගපලයට මාර්ගය තමයි ඔය චිත්තේ චිත්තානුපස්සනාවේ තියෙන මාර්ගය. තේරුණාද? අර දැන් විමුත්තං වා චිත්තං අවිමුත්තං වා චිත්තං වෙනවා. මොකද්ද අවිමුත්තං වාචිත්තං කිව්වේ මොකද්ද විමුත්තං වාචිත්තං කිව්වේ වැරදි දෙයින් මිදී නිදහස් වීම විමුත්තං වාචිත්තං දැන් අන්තිම වශයෙන් අරහත්ත්වයට පත් වෙනකොට හිතට රාගයක් දේශයක් මෝහයක් එන්නෙම නැතුව යනවා එතකොට මිදී නිදහස් වෙන්න දෙයක් නැහැ ඒක අවිමුත්තං වාචිත්තං ඒ සත්‍යය අවිමුත්තං වාචිත්තං වැරදියක් හිතට එන්නේ නැහැ
සෝවාන් මාර්ගයේදී තාම වැරදි දේවල් එනවා. සකදාගාමි මාර්ගයේදීත් වැරදි දේවල් එනවා. අනාගාමි මාර්ගයේදීත් වැරදි දේවල් එනවා. අරහත් මාර්ගයේදීත් වැරදි දේවල් එනවා. මාන උද්දච්ච වගේ දේවල් රූප රාග ඒවා අයින් කර කර ඉන්න ඕන. නමුත් අර ඵලයටපත් වුණාට පස්සේ කිසිදු වැරදි දෙයක් හිතට එන්නේ නැහැ. කෙලෙස් හිතක් එන්නේ නැහැ. ඒක අවිමුත්තං වා චිත්තං. අයින් කරන්න දෙයක් නැහැ. අස් කරන්න දෙයක් නැහැ. එන්නේ නැහැ. උපදින්නේ නැහැ. එම නැත්නම් අනුසය ශේෂයක්වත් උපදින්නේ නැහැ. ඉතින් මොකනවද අයින් කරන්නේ? අනුසය උපදිනවා නම් තමයි අනුසය අස් කළා නා අනුසයති වෙන්න ඕනේ. අනුසය උපදින්නේ නැත්නම් ඒක අවිමුත්තං වා චිත්තං. මොකක්ද අරහතුන් වහන්ස හොස්පිටල් වල මම දැකලා තියෙන ගහලා තියෙන ආරෝග්‍ය පරමාලාභා කියලා. ඔව්. ඒ ලෝකෝත්තර අර්ථය මොකද්ද සම්මාස? ඒක ලෞකික අර්ථයක්. ආරෝග්‍ය පරමාලාභා කියන්නේ මේ ආරෝග්‍ය කියන්නේ රෝගය අත්හැරීම. රෝගයක් නැතිකම. රෝගය කියන්නේ මේ අපි හිතුව කායික රෝගයක් නෙමේ, කායික මානසික දෙකම. දෙකම රෝග. එතකොට දුක කියන්නේ රෝග. තේරුණාද? ගණ්ඩ ඕම දුක ගැන විග්‍රහ කරලා තියෙනවා සල්ලේක සූත්‍රයේ. මේ සියලු දුක් වලින් මිදෙනවා, දුක එනවා, නමුත් දුක උපාදානය කරගන්නේ අත්තංගමාය. ශෝක පරිදේව දුක්ඛ දෝමනසං අත්තංගමාය. ඒක මම කොට ගන්නෙ නෑ. ආර්යයන් වහන්සේ ඒකයි ආරෝග්‍ය පරමලාභා කිව්වේ. සන්තුට්ටි පරමන්තමං කිව්වේ ඒකයි. අර විශ්වාසා පරමාඥාති කිව්වෙත් ඕකයි. ඒකේ අර ගැඹුරු ලෝකෝත්තර අර්ථයක් තියෙනවා, ධර්මාර්ථයක් තියෙනවා. නමුත් අද වෙනකොට ඔය සියලු වචන හතරම ඔය ආරෝග්‍ය පරමාලාභා සන්තුට්ටි පරමන්තමං සතුට පරම ධර්මයයි කියලා. එහෙම නෙමෙයි. සන්තුට්ටි කියන්නේ සංකීවේ රාගයේ දේසේ මොහ, තුට්ටි කියන්නේ තුරන් කළා, තුනී කළා, ඉවත් කිරීම, අස් කිරීම. සන්තුට්ටි තුරන් කරලා අවසන් කිරීම. පරමන් ධන ඒක දැන් සතුට පරම ධර්මයයි කියලා හදාගෙන. ගෞරවණීය අරහතුන් වහන්ස, නිරාමිස දුක්ඛය මේ සමුදය උපදින්නේ නැහැනේ. මේ නිරාමිස දුක්ඛේ උදාහරණයක් වශයෙන්. නිරාමිස දුක්ඛය කියන්නේ මේ දුක විඳවා විඳවා සෝචති කිලමති පරිදේවති උරත්තාලින්කදි සම්මෝහං ආපජ්ජති කියන්නේ අර ශෝකේ විඳව විඳවා ඉන්නවා. ඒක න සෝචති න කිලමති න පරිදේවති න උරත්තාලිංග න සම්මෝහං ආපජ්ජති නම් අන්න ඒක නිරාමිස දුක්ඛය. විඳවා විඳවා දුක ආස්වාදනය කරන්නේ නැහැ. එහෙම නැත්නම් ව්‍යාපාද විතක්ක විචාර කරන්නේ නැහැ. අව්‍යාපාද සවිතක්ක සවිචාර කරනකොට අර නිරාමිස දුක, නිරාමිස සුඛ, නිරාමිස දුක, ආමිස දුක, නිරාමිස දුකක් බවට පත් වෙනවා. දුක තියෙනවා, හැබැයි නිරාමිසයි. අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මන් තේරුම් ගත්තාම ඒක නිරාමිස බවට පත් වෙනවා. අවසරයි අරිතුන් වහන්ස, මගේ
ළමයි දෙන්නෙක් ඉන්නවා මේ එයාලා මන්ද බුද්ධිකව තමයි මේ ඉපදෙද්දිම මෙලොවට ආවේ මේ ඒකට හේතුව මොකක්ද කියලා පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද කියලා ඒකට හේතුවක් අනිවාර්යයෙන්ම තියෙනවා මොකක් හෝ ඔය මහත්තයත් නෝන මහත්තයත් ළමයි තුන් දෙනාම එකතුව කරපු යම් ආකාරයේ බාල වැඩ හේතුව හේතුවක් නැතුව ඵලයක් නැහැ හේතුම් පටිච්ච සම්භූතං දැන් සම්භූතං වෙලා තියෙනවා ඉතින් ඒක නිසා මේක බලන්න ඕන මොන වගේ කර්මයක්ද කියන එක මට හරියටම කියන්න බෑ සමහර විටක තව දැන් වයස ගියේද දැන් වයස අවුරුදු 10 පරිමාලයක් කිනා දෙන්නම නියුන්නු ආ නියුන්නු දෙන්නම ඔව් ආ දෙන්නම වෙන ළමයි නැද්ද තව ඉන්න ලොකු දුව එයා හොඳයි එයා ඔක්කොම හොඳයි එහෙමනම් මේ දෙන්නම නියුන්නු දෙන්නම එකම ආකාරයේ එකතු වෙලා කර්මයක් කරලා තියෙනවා මේක ඉතින් මොකද්ද කියන එක හරියටම කියන්න මට එහෙම කියන්න බෑ හැබැයි යම් හේතුවක් තියෙනවා අනිවාර්යෙන් වැරදි හේතුවක් කර්මයක් කර්ම හේතුවක් තියෙන්නේ ඒක ඉතින් ඒකෙන් මිදී නිදහස් වෙන්න ඕන මේ වැය කරනවා ඔය මහත්යත් වැය කරනවා මොන මහත්යත් වැය කරනවා ළමයි දෙන්නත් වැය කරනවා ඒ කර්මය ඔය ගෙවනවා ණය ගෙවනවා දැන් ඒ මේ ඒ දෙන්නට සාමාන්‍යයෙන් මේ පිනක් කරගන්න බෑ සාමාන්‍යයෙන් යාලට මේ පවක් සිද්ධ වෙනවද නෑ මෙහෙමයි ඉතින් පිනක් කරගන්න බැරි නම් පවක් සිද්ධ වෙන්නේ අඩුවෙන් හැබැයි කොයි විදිහෙන් හරි මේ මනුසත් ප්‍රතිලාභයක් ලැබුණ නිසා මොන ආකාරයෙන් හරි හැබැයි යාට මේ නිවන් දකින්න ධර්මය ගන්න පුළුවන් ගමන් නෑ අර දැන් අර අක්කන සූත්‍රයේ කියවනේ ජලෝ පලමකෝ අප්පටි බලෝ තේරුණාද අප්පටි බලෝ දැන් මානසික වශයෙන් මොංගල් ඒ නිසා අප්පටි බලෝ ජලෝ පලමුකෝ ඉතින් ඒක නිසා ඒ පුද්ගලයන්ට මේ ධර්මය අහන්න බෑ කන සම්පත්තිය ලබන්න බෑ ඒ නිසා නිවන් දකින්න බෑ නමුත් මනුස්ස මිනිස් රූපයක් තියෙනවා මිනිස් රූපය තමයි තියෙන්නේ මනස ටිකක් මොංගල් මනසේ ක්‍රියාකාරීත්වය ටිකක් දුර්වලයි මනසේ ක්‍රියාකාරීත්වය සාමාන්‍ය මිනිහෙකුගේ තත්ත්වයට වඩා අඩුයි බාලයි ඥානයක් ප්‍රඥාවක් මතු කරගන්න පුළුවන්කමක් නෑ නමුත් ඔබ කළ යුත්තේ කොහොම හරි මේ ළමයි දෙන්නවත් අම්මා තාත්තාත් දෙන්න එකතු වෙලා මේ කම්මාවරණේ මිදී නිදහස් වන්නට මේ ජීවිත කාලය තුළදීම කොහොම හරි ඒ දෙන්නාගේ කම්මාවරණේ මිදී නිදහස් වන්නට කළ යුතු යම් දේවල් ඔය නායකයන් දිනුවේ මිදී නිදහස් වෙන්න ඕන කමා කරගෙන පරම මෛත්‍රියේ පතුරවලා කැපකොට පින් අනුමෝදන් කළ ධම්මානුදම් ප්‍රතිපදාවේ හැසිරෙනකොට අම්මයි තාත්තයි ඒ දරුවන්ටත් ඒක යහපතක් වෙනවා දරුවන්ට ආශිර්වාදයක් වෙනවා දරුවන්ටත් කොහොම හරි පුළු පුළුවන් හරි පොඩි ආකාරයට හරි මේ ධම්මානුධම් ප්‍රතිපදාවේ හැසිරෙන්න මේ වගේ පව්කම් නොකර පින්කම් වගේ දේවල් හිත පැහැදෙන දේවල් කරන්න උගන්වන්න පුරුදු කරන්න පුහුණු කරන්න පුළුවන් තත්ත්වයට ඒ අනුව මේ ජීවිත කාලේ ගෙවලා යම් කිසි ආවිෂක් ගෙවලා ඒගොල්ලෝ ඊගාවට උපදින තැනදී යහපත් තත්ත්වයකට පත් වේ අදට වඩා හොඳ තත්ත්වයකට දැන් ඔතනින් මේ ඉතරහට මේ යම් විදියකින් මේ මැරුණත් මේ සුගතියක ආරේ මේ හැම ඕ දැන් ඕක කමා කරගත්තේ නැත්නම් කම්මාවරණෙ මිදුනේ නැත්නම් සමහර විටක මේ ජීවිත කාල කීපයක්ම හො විදියට වෙන්න පුළුවන් ඒ ඵල විපාක දෙනවා ප්‍රතිසන් දෙනවා ණය ගෙවනවා ඉතින් ඒක නිසා මේවා ඒ ඔය අර කරපු හේතුවක ඵල විපාක තමයි මේකට අදාළ වෙන්නේ සමානාන්තර පත්‍යය සමානාන්තර වලින් ওই ක්‍රියාව සිද්ධ වෙනවා ඒකයි වෙන්නේ ඔබ වහන්සේ දීර්ඝායු ලැබුණා පරිවර රහතන් වහන්සේ සබ්බේ සංඛාරා අනිච්ඡාති කියවට සබ්බේ ධම්මා අනාත්තාති මේ දෙකේ වෙනස පැහැදිලි කරලා දෙන්න. ඔව් සබ්බේ සංඛාරා අනිච්ඡාති සබ්බේ සංඛාරා දුක්ඛාති යදා පඤ්ඤාය පස්සති අතනි බින්දති දුකේ ඒ සමග්ගෝ විසුද්ධිය. ඊට පස්සේ තුන්වෙනුව කියනවා ඊට එහා ගිහිල්ලා
सभ्य धम्म अनाति अदा पाय पश्यति अतनी बिंदति दुखे समग्रो विशुद्धिया दम मितन सभ्य संकारा की वहाँ सीमित कोट सत्य संकार तुनाई पुण्याभिसंकार अपुण्याभिसंकार अनिंजाभिसंकार तमा मे दुकट हेतु सभ्य धम्म की वहाँ सियलु संकार संकार नोन यम यम देवलु हेतुपाल मे अनत्ताति विपरिणामे पात्र अनत्ताति यानी विपरिणामे अपे कमेत्तानु अभी तो पावत्तान्न बैठे विपरिणामे पात्र तो संकार विपरिणामे पात्र नमु अपे कमेत्तानु अभी यम कल्लगत्तो तेगतोरगत्तो प्रिय मनापदे मिहिरि मधुरदे यापदे हुंददे सुवदे उणत् ये विपरिणाम पत्न एक सभ्य धम्म विपरिणाम धम्म हम सभ्य धम्म अनत्ता यदा पाय पशति एक यथाभूत अनीचंद दुखम विपरिणाम धम्म तेरूंग ये अणु अत निबिंदति दुखे ये मनोभि ये समग्रो विशुद्धिया विनम निवन मतमा वे विग्रह कले वो वचन टीके विग्रह कले निवन माई बेनम कत्टा විපරිණාමයේ අපට නොතේරෙන්නේ විපරිණාමයේ නොතේරෙන්නේම මේ මනසේ තියෙන කිලුට බව නිසා කෙලෙස් බව නිසා මේක දකින්නේම අර ප්‍රිය දෙයට ඇලෙන තණ්හාවෙන් කටයුතු කරන උපාදානය කරගෙන ඉන්න මිනිහා රාගයෙන් ද්වේෂයෙන් මෝහයෙන් කටයුතු කරන මිනිහා දකින්නේම නිච්චසේ සුඛසේ අත්තසේ නිච්චසේ සුඛසේ අත්තසේ දකින මිනිහට අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මන් බලන්න බෑ දකින්න බෑ තේරුම් ගන්න බෑ සියලු අසුතත් පුතක් යන පුද්ගලයෝ මේ පංචස්කන්ධය දකින්නේ සාරසේ නිච්චසේ සුඛසේ අත්තසේ මේ අද නැති සැප හෙට දෙව් සැප රජ සැප ඉඳීම නිච්චසේ සුඛසේ අත්තසේ නිච්චසේ සුඛසේ අත්තසේ දකින්නවා ඇහැ පිනවීම කන පිනවීම නාසය පිනවීම දිව කය මන පිනවීම නිච්චසේ සුඛසේ අත්තසේ දකින්නවා විපරිණාමයක් දකින්නේ නැහැ විපරිණාමයේ දැක්ක පුද්ගලයෙක් කිසිසේත් මේක නිච්චසේ සුඛසේ අත්තසේ ගන්නෙත් නැ දකින්නෙත් නැ ඒක දකින්නේ අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මන්සේ ඒ අනුව බැඳෙන්නේ නැ නිබ්බිදා වෙනවා ඇලෙන්නේ නැ විරාගා වෙනවා රෝධ ගන්න නැ නිරෝධා කරනවා උපාදානය කරගන්න නැ පටිනිසග්ග වෙනවා ඒකට ඝන සංඥාවක් බලපානවාද ඒ ඝන සංඥා දුව සංඥා ඔක්කොගෙම බිඳෙනවා කැඩෙනවා ඒව ඔක්කොම ඝන සංඥාව කැඩෙනවා දුව සංඥාව කැඩෙනවා සත්ව බුද්ධිගල සංඥාව කැඩෙනවා ඒ සියලු දේ කැඩෙනවා අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මයි යථාපරි තේරුම් ගත්ත ගම ධාතු මනස කාර්ය කරනකොට විපරිණාමේ පැහැදිලි වෙනවද මොකද්ද ධාතු මන ධාතු සෝ මනස නෑ සතර කමඨාන් හරියට කරනවා නම් අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං අනිවාර්යෙන් තේරුම් ගන්න වෙනවා තේරුම් අරගෙන තමයි අනිච්ච මරණානුස්සතිය වඩනකොට අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං තමයි තේරුම් ගන්න ඕනේ එතකොට සතර කමඨාන් වැඩිමයි ওই විපරිණාමයේ තේරුම් ගැනීමයි දෙකක් නෙමෙයි එකක් විපරිණාම ධම්මයේ තේරුම් නොගත් මිනිහෙකුට මරණානුස්සතිය වඩන්න බෑ. මාංශිකයි කයි වේ. ගෞරවණීය අරහතුන් වහන්ස රෝගීන් සඳහා ඇන්ටිබයොටික්ස් දෙනකොට ශුද්ධ ජීවීන් විනාශ වෙනවා නම් ඒකෙන් පාපයක් සිද්ධ වෙනවාද ඒ දෙන වෛද්‍යවරයාට? නෑ එහෙම එකක් නෑ දැන් මෙතෙන්දී මේ ශුද්ධ ජීවීන් කියන එකේ මේ ශරීරය තුල තියෙනවා හොඳ ඒවත් තියෙනවා නරක ඒවත් තියෙනවා මේ ශරීරය තුල ශුද්ධ ජීවීන් කොටස් තියෙනවා එහෙම නැත්නම් ඔය මයික්‍රෝ බයොලොජි වල ශුද්ධ ජීවීන් ඉන්නවා හොඳ කොටසකුත් අපිට කෑම දිරවන්න උපකාර වෙනවා දැන් ඔය ඇන්ටිබයොටික් දෙනකොට වෙන්නේ අර හොඳේවයි නරකේවයි දෙකම දෙකොල්ලම විනාශ වුණොත් එහෙම ඊට පස්සේ ආහාර ජීර්ණ පද්ධතියට සහ අර වාපිත්‍යම් තුනටම බලපෑමක් ඇති වෙනවා. ඉතින් ඒක නිසා බටහිර වෛද්‍ය විද්‍යාවේදී ඔය ඇන්ටිබයොටික්ස් දෙනකොට ඔය හොඳ මයික්‍රෝබයොලොජි නරක මේ බයොලොජි දෙකම දෙකොල්ලම විනාශ වෙන්න පුළුවන්. නමුත් අර දේශීය වෛද්‍ය විද්‍යාවේදී කිසිසේත්ම ඔය ස්වාභාවික දේවල් දෙනකොට මේ අර නරකේව මිසක් හොඳේව නැහැ. හොඳේව විනාශ වෙන්නේ නැහැ. ඒකයි දේශීය වෛද්‍ය විද්‍යාවේ තියෙන වෙනස. එතකොට අර හිතුන අංශ දැන් බටහිර වෛද්‍ය විද්‍යාවේ ඉන්න වෛද්‍යවරු ඒක මේ අර කර්මයක් හැටියට නෙමෙයි ඒක හේතුඵල.
හේතුඵල ධර්මයක් ඇදියට තමයි ඒක දකින්න ඕනේ. බටහිර වෛද්‍ය විද්‍යාවේ මේ ඉන්න වෛද්‍යවරයෙකුට එහෙම රෝගීන්ට බෙහෙත් දෙන්න වුණොත් පණු බෙහෙත් වගේ දේවල් දෙනකොට ඒව කමා කරගන්න ඕනේද කොහොමද? ඔය ඉතින් ඒව අතීතේ කළා නම් කමා කරගන්න ඕන. නමුත් සිංහල වෛද්‍ය විද්‍යාවේ ඔය පණු කොකු පණුව ඔය නොයකුත් කිරි පණුව මේ වගේ අරින් කරන්න උඹ මරන්න නෙමේ බේත් දෙන්නේ ඔය බටකිරි ලංකොළ එරබුදු කොළ ඒ වගේ දේවල් මොකට දෙන්නේ පණුව හලන්න මරන්න නෙමේ විනාශ කරන්න නෙමේ ඉවත් කරන පරිවර්ජන පහතබ්බා එතකොට අර ප්‍රාණඝාතයක් සිද්ධ වෙන්නේ නැහැ අයහපත් චේතනාවක් නැහැ නමුත් බටහිර වෛද්‍ය විද්‍යාවේ ඒක කරන්න බෑ ඒකට හේතුව අර ඇතුළෙදිම මරන්න තමයි විනාශ කරන්න තමයි හදන්නේ එක්ක පාලනය කරන්න මොකක් හරි කරනවා. එතකොට මේ ධර්ම මාර්ගයේ යනකොට ඇන්ටිබයොටික්ස් දෙන එක නෑ ඇන්ටිබයොටික්ස් ගන්න වෙනවා ධර්ම මාර්ගයේ යන අයටත් නැතුව හරියන්නේ නැහැ සමහර රෝග තියෙනවා ඒ ඇන්ටිබයොටික්ස් ගන්න වෙනවා නමුත් ඒකත් අපි මේ ණය ගන්න දෙනුමේ මිදී ප්‍රත්‍යවේක්ෂා ඥානයෙන් යුතුව ගත්තාම වැඩි ඉවරයි. ගරු අරහතුන් වහන්ස මේ අපි ජීවත් වෙන සමාජයේ විශ්වාසයක් තියෙනවා ඇස්වා කටවා හෝවාහ කියලා. එහි සත්‍යයක් තියෙනවද? ඒ සත්‍යයක් තියෙනවා. ඒ ඉවත් කරන ක්‍රමයක් තියෙනවා. ඔව් ඒක දැන් ඇස්වා කටවා හෝවාහ වගේ දේවල් සමාජයේ තියෙනවා. ඒ පුද්ගලයන්ගේ ওই රාගය, ద్వේෂය, මෝහය බලවත් නම් ඇස්වා කටවා හරියට ලැබෙනවා. හරියට තියෙනවා. ඒ පුද්ගලයාගේ අර කිලුටු මානසික ශක්තියක් තමයි මේ ඇස්වහ කටවහ හෝවහ කියන්නේ. නමුත් යහපත් පුද්ගලයෙකුගේ ආර්ය ශ්‍රාවකයෙකුගේ ධම්මානුධම්ම පටිපදාවේ හැසිරෙන පුද්ගලයෙකුගේ තියෙන මෙත්තා කරුණා මුදිතා උපේකා ඒකත් ඇස්වහ කටවහක්. ඒක හොඳ පැත්තට සත්‍යක්‍රියාවක් ආශිර්වාදයක් හැටියටයි යන්නේ. නමුත් අර නරක පුද්ගලයාගේ ඒක අර විනාශයක් වෙන්නයි යන්නේ. දැන් අර කොස් ගහක තියෙනවා ගෙඩි හැදිලා පිරිලා අර ඇස්වහ කටවහ තියෙන මිනිහෙක් එක පාට කටින් කියනවා අර මේ වචනයක් කියනවා මේකේ තියෙන කොස්ගෙඩි ගාන බලපල්ලක ඔන්න වගේ මොකක් හරි මොකද වෙන්නේ අර චේතනාවක් තියෙනවා ඒකේ ඒ චේතනාව අමුතු ද්වේෂයෙන් තරහෙන් නෙමෙයි ද්වේෂයක් තියෙන්නේ දෙවෙනි වේශයක් ඒකට අර නිකන් ඊර්ෂ්‍යාවක් වගේ අරතියක් වගේ ඒ ද්වේෂය නිසා අර මේ ආපෝ තේජෝ වායෝ පටු විහතරේට අර දේශයේ කිරණ ශක්තිය වැඩිලා කොස් ගහේ ගෙඩි ටික තම දවසකින් දෙහිකින් නැති වෙනවා වැටෙනවා ඒ වගේ වෙනවා ඒ වගේ මිනිස්සු ඉන්නවා ඒ වගේම මිනිස්සු ඉන්නවා මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා පතුරවන ඒ මිනිසුන්ගෙන් යහපතක් මිසක් අයහපතක් වෙන්නේ නැහැ කාටවත් ගහකොඩකට ගෙඩියකට පළයකට තව පුද්ගලයෙකුට කාටවත් කොටස් දෙකක් ඉන්නවා රාගය ද්වේෂය මෝහය තියෙන මිනිසුන්ගෙන් අයහපතක් වෙනවා ඒ මිනිහටත් අයහපත් අජ්ජත්තාව බහිද්ධාව අනුන්ටත් අයහපත් අර මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා පතුරන මිනිසුන්ගෙන් තමන්ටත් යහපත් අනුන්ටත් යහපත් ඒකයි වෙන්නේ ඒ වගේ අයගෙන් පරිස්සම් වෙන්නේ කොහොමද කියන එක උපදේශයක් පරිස්සම් වෙන්නේ ඉතින් අපේ මෛත්‍රී අපේ ගාව කිරණ වලල්ලක් සුදු කිරණ වලල්ලක් මෛත්‍රී කරුණා මුද්‍රා තිබුණාම ඒවා අපිට බඳින්නේ නැහැ අපි ගාව වෛරස් ගාඩ් එකක් තියෙන්න ඕන වෛරස් ගාඩ් එක තමයි මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා සතර කමඨාන් සතර බ්‍රහ්මවිහාරය කුඩා දරුවන්ට ඒවා තාම දිනු කරගෙන නැහැ නේද සයන්වා ඔව් ඉතින් කුඩා දරුවන්ට ඒවා දිනු කරගන්න අමාරුයි නමුත් කුඩා දරුවන්ටත් කුඩා කාලේ ඉඳන්ම මේ මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා උගන්වන්න ඕන ඒකයි කරන්න ඕන ඔබ වහන්සේට දීර්ඝායු වේවා පුද්ගලයන්ගේ නිවසක වුණත් යම්කිසි වාස්තු දෝෂ තියෙනවා නම්
ඒක ඒ අරිය මාර්ගය යන නිවසියන්ට බලපාන්න පුළුවන්. මොකද්ද? අරිය මාර්ගයේ යන නිවසියන් ඉන්න මේ නිවසක වුණත් ධම්මානුධම්ම කටපදාවේ හැසිරෙන රාග දේශ මොහ නැති හොඳ පුද්ගලයන් ඉන්න නිවසක වුණත් වාස්තු දෝෂ තියනවා නම් ඒ දෝෂ එම පුද්ගලයන්ට බලපාන්න පුළුවන්ද? බලපාන්න තියෙනවා හේතුවක් තියෙනවා නම්. තමන් අතීතයේ කළ හේතුවක් තියෙනවා නම් ඒ වගේ වාස්තු දෝෂ හැටියටත් බලපාන්න පුළුවන්. හැබැයි වර්තමාන මොහොතේ තමන්ට පුළුවන්කම තියෙනවා මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා පතුරවලා සතර කමඨාන බඩලා ණයගන්න දිනුවෙන් මිදලා ඒ වාස්තු දෝෂ සියල්ලෙන්මත් මිදී නිදහස් වෙන්න පුළුවන්කම හැකියාව ශක්තිය ලැබෙනවා. ඒක හදාගන්න ඕන දෙයක්. ඒක ඉබේ ලැබෙන දෙයක් නෙමෙයි. තමන් තුළ පුරුදු කළ පුහුණු කළ හදාගෙන ඒ වගේ වෛරස් ගාඩ් එකක් වගේ එකක් හදාගන්න පුළුවන්. එතකොට ඒ වාස්තු දෝෂ එන්නේ නැහැ, ස්වාභාවික විපත් එන්නේ නැහැ. සතුරේ කැහිල වෙඩි තිබ්බත් වදින්නේ නැහැ, අහකට වදින්නේ. ශක්තියෙන් ලෙඩ රෝග සුව කිරීම කියන එක ගැන මට ඒක ඔව් එහෙම එකකුත් තියෙනවා. තාවකාලිකව පැලස්තර පිළියමක් හැටියට සතියකට දෙකකට ලෙඩේ හොඳ කරන්න පුළුවන්. නමුත් මේ විශ්ව ශක්තියෙන්ට වඩා ධර්ම ශක්තියෙන් තමයි මේ සියලු රෝග වලින් මිදවා නිදහස් කරන්න පුළුවන්. සදාටම මුදවා නිදහස් කරන්න පුළුවන් ධර්ම ශක්තිය. ගිරිමානන්ද සූත්‍රය කියනකොට මේක තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා ඔය පෘථග්ජන පුද්ගලයෙකුගේ ධර්ම මාර්ගයේ නැති පුද්ගලයෙකුගේ ඔය නම් නොයෙකුත් කට්ටඩි කපුරාලලා අර ඔය කතෝලික ක්‍රිස්තියානි ආගමේ වගේම බුද්ධ ආගමේත් ඔය නොයෙකුත් මිනිස්සු විශ්ව ශක්තියක් කියලා එකක් අරගෙන තාවකාලිකව රෙඩ රෝග සුව කරනවා. ඒක ඇත්ත. එහෙම එකක් වෙනවා. එහෙම සුවයක් ලැබෙනවා තාවකාලිකව. හැබැයි බොහොම තාවකාලිකයි. බොහොම පැලස්තර පිළියමක්. ඒක ඒ ශක්තිය යම්මාකාර ශක්තියක් මතු කරලා පෙන්වන්න පුළුවන් තියන්න පුළුවන්. නමුත් ඒ ශක්තියත් ගෙවිලා යනවා. සබ්බේ ධම්මා විපරිණාම ධම්මා. ඒ විපරිණාමයට පත් වෙනකොට අර තිබුණ තත්වයට වඩා ඒ රෝගය අවසන් වෙනවා. ඒ නිසා මේ විශ්ව ශක්තියෙන් මැරෙන කම්ම ඔය ලෙඩේ හොඳ කරලා දෙන්න බෑ. එහෙම නැත්නම් සංසාරේ සදාටම සදාකාලික ඔය ලෙඩෙන් මුදවා නිදහස් කරන්න බෑ කිසිම විශ්ව ශක්තියකින්. ඒකට ඕන බුද්ධ ශක්තිය පමණක්මයි, ධර්ම ශක්තිය පමණක්මයි. අවසරයි අරහතුන් වහන්සේ. අම්පිතං ප්‍රකම්පිතං සංකවම් සම්පක්ම්පිතං. ඒකට පහදලා දෙන්න. ඔව්, දැන් මේ පෘථිවි තලය කම්පිතම් ප්‍රකම්පිතම් සම්පකම්පිතම් තුන් ආකාරයකට කම්පණය වෙනවා. පොළව භ්‍රමණය වෙනවා, කැරකෙනවා. පොළව කැරකෙනවට අමතරව මේ පොළව ආශ්‍රයෙන් තියෙන ආපෝ තේජෝ වායෝ පඨවි මහා භූත හතරත් ප්‍රකම්පිතම් වෙනවා. ප්‍රකම්පිතම් නැවත නැවත අලුතෙන් අර ආපෝ තේජෝ වායෝ හටිය අතර දැන් පොළව කරගෙන පැත්තට නෙමෙයි සමහරට විරුද්ධ පැත්තට ප්‍රකම්පිතං වෙනවා. ආපෝ තේජෝ වායෝ පඨවි හතර. ඒ වගේම මේ පොළව ඇතුළෙනුත් පිටිනුත් බාහිරිනුත් සම්පකම්පිතං රාගය ద్వේෂය මෝහය සං නිසා අර නොයෙකුත් ආකාරයේ ඔය වගේ සුනාමි සැඩතුලන් මේ ජල ගැලුම් නියඟ මේ වගේ දේවල් ස්වභාවික විපත් ඇති වෙනවා. ඒක ඇති වෙන්නේ රාගය ద్వේෂය මෝහය නිසා. ඒක සම්පකම්පිතං. මේ තුන් ආකාරයටම මේ පෘථිවිය භ්‍රමණය වෙනවා, කම්පණය වෙනවා, චලනය වෙනවා, කැරකෙනවා. දැන් මේ පෘථිවිය භ්‍රමණය වුණේ නැත්නම් කැරකුණේ නැත්නම් එහෙම මිනිසුන්ට ඉන්න පුළුවන්ද? බෑ. එක මොහොතක්වත් ඉන්න බෑ දැන් පෘථිවියේ මේ ගමනය. දැන් මෙතන තුන් ආකාරයකට ගමන තියෙනවා. මේ පෘථිවිය වටා කැරකෙනවා. පෘථිවිය සූර්යයා වටා කැරකෙනවා.
सूर्य पृथ्वी मे नाग्रह मंडल मे ओबिट के अभ्यावकाश इकटन के नवा विनसा विन विन टंगलती अनु एक काटवत विद्याज्ञ कुटुना देशन वै बुधाम ध्रुव मे सियाल दे पेन्नला विग्रह कलतीनो ठीक निशा मे पृथ्वी पृथ्वी वटा करवा पृथ्वी तीन आपोते जो वायु पटवी हतरा ब्रह्म नेवा पृथ्वी सूर्य वटा करवा सूर्य मे नवग्रह मंडल मे तीन ओबिट मे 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 विश्व एक तनक तीन मेक हेम तनम विन विनट गमन करण मेक एक तनक तीन एक अनुवत यम भ्रमण अतिवेन चुंबकशक्ति गुरुत्वाकर्षण अत्र संबंध अतीन संबंध अन्न मे गुरुत्वाकर्षण मे चुंबक शक्ति अतीन हिंदतम एक अद केन्द्रगत यानी कैरकिनी दिन मे का मे मे विधीयत मे जीवत्न वै मे चुंबक शक्ति गुरुत्वाकर्षण रिखम अहम समगामी एक विधीयट क्रियात्मक नत्ता दी हितु अट मे महापुलवे मे पृथ्वी वै महत्व गुरुत्वाकर्षण सियलु तैंगल एकाकार एकम स्वभावेक एकम प्रमाणेक नै हैबई मेक नासा आयतने वत नासा आयतने इन अमेरिका विहो लोके इन विद्याज्ञो वत देदास नमे वेनकं ओय सियलु विद्याज्ञो हितुए मे अपे पृथ्वीये गुरुत्वाकर्षणे मन्न ग्रेविटी पावर गुरुत्वाकर्षण बिंबर गतिय हेम तनम एक समान गतिया तीयन वगेल हितु मम दिदास नमे पोताक लीला क्यूवा प्रकाश कला मेघ तुंगनी हाथी पीठो देखे मीयन वा मे गुरुत्वाकर्षण मे पृथ्वी हेम तनम एक आकार एक समान न गुरुत्वाकर्षण बिंबरगति अडुम तेनाक तीयन वा बुद्धिशक्ति तीयन तेनाक गुरुत्वाकर्षण वैडिम तनात्न बम्यूडा त्रिकोणे मेक मम पेहदिलो पोता क्लियला विग्रह कला दिदास नमे मे पोत मे पोते गुरुत्वाकर्षण लोके एक विविधा तन तंग योग वैडिम तनकुत्तीन अडुम तनकुत्तीन गिला पोते लिवा मे पोत के हम नासायतने नासायतने यदा कल्पना करा मेके अत्तक तीयनो न गिला इट पास चांद्रिका वाक्य बला मे ग्रेविटी पावर एक मेश कला एम मे बिंबर गति लोके अवरुद्ध देखा क्या ना ये गोलो चांद्रिका वाक्य बला मेक मेश कला मैन ना एक समान नदला इट पास ये गोलो दिदास नमे दि मम्मे पोतली हुए दिदास दहाय दी गोलो चांद्रिका वाक्य बला मेक मेश कला दिदास एकोला अवसान मेन कोट ये गोलो मे गूगल मैपेम ग्रेविटी मेश मैपेका इंटरनेट दम अदत्न वोट बलागन मे ग्रेविटी एक मे गूगल मेम मे बिंबरगत लोके एक बिंबरगत अडुम तम मे मध्य मंडले सियल बुधवर बुधवन अर इन बोधीन हंस बिंबरगत बडिम तेन तम ये मैपेकट अनुवाद मंकट अनुवाद बम्यूडा त्रिकोणे हरियटम मे हिरोडुन बोधिय गावीना मे पृथ्वी हिलाक विदगन गियोत हरियट अनिपत्य मतुन बम्यूडा त्रिकोणे सुदुकिरण पिछटया हिरोडुन बोधिय बोधियटने अड़ुकिरण बम्यूडा वटिया विश्वशक्ति ज्ञान तो सुधुकिरण कालुकिरण देख एक विश्वशक्ति ज्ञान चुंबक शक्ति ज्ञान तेक
හොඳයි එහෙනම් වෙන ප්‍රශ්නයක් නැහැ වගේ එහෙමනම් අදට අපි මේ ධර්ම දේශනාව සහ සාකච්ඡාව අවසන් කරනවා ඊළඟට ඔබ සියලු දෙනා වෙනුවෙන් ගිලම්පස දානීය පූජා කරනවාද කඩුවෙල සිට පැමිණි ජෙස්මින් ජයකොඩි මහත්මිය ඇතුළු ඒ පවුලේ සියලු දෙනා විසින් මිය පරලෝකයේ සියලු પરම්පරාගත පවුල්වලින් මිය පරලෝකයේ සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්ටත් දැනට විදේශ අධ්‍යාපනය ලබන සනුජ ජයතිලක පුතා සහ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් මේ අවස්ථාව ලබා ගන්නවා ඒ වගේම ඕස්ට්‍රේලියාවේ මෙල්බන්හි පදිංචි නිලන්ති මහත්මිය විසින් මේ ඔබට ගිලම්පස දාණයට පූජා කරනවා විමලා හේරත් මවටත් කරලයින් අමරවික්‍රම ආච්චි අම්මාටත් නීතා කුලතිලක පුංචි අම්මා ඇතුළු යන අයට ආශිර්වාද කිරීමටත් මිය පරලෝකීය પરම්පරාගත සියලු ඥාතීන් සිහිපත් කළා කැපකොට පින් අනුමෝදන් කරන චේතනාවක් ඇතුව යහපත් පිරිසිදු චේතනාවක් ඇතුව ඒ සියලු ඥාතීන්ට ඒ ගිලම්පස පූජා කරන සියලු දෙනාටත් ඒ අයගෙන් පින් බලාපොරොත්තු වෙන සියලු දෙනාටත් ඔබේ යුතුකමක් වගකීමක් ඔබ ඒ ගිලම්පස දානය වරඳන්නට පෙර ඒ සියලු දෙනාට පින් අනුමෝදන් කළ පින් පවරලා පින් දීලා ණයගන් දෙනුවෙන් මිදී නිදහස ඒක වළඳන්න ඔබට අයිතියක් ලබා ගන්න. ඉතින් ඒක නිසා ඔබේ කුසගින්න පිරෙනවා කුසගින්න නිවෙනවා ඒ අයට ඔබ අනුමෝදන් කරන පිටින් ඔබ කරන ආශිර්වාදයෙන් ඒ අයට යහපතක් සිතක් ශාන්තියක් සැලසෙනවා. දෙපැත්තටම යහපතක් වෙනවා අජ්ජත්තාවා බහිද්ධාවා. ඉතින් ඒක නිසා ඒක ඔබ කළ යුතුයි යුතුකමක් වගකීමක් හැටියට නැත්නම් ඒක නොකළොත් ඔබ පොඩ්ඩක් හෝ ණය වෙනවා. ණයෙන් මිදෙනවා ඒක නිවැරදිව කළොත්. හොඳයි එහෙනම් අපි ඊගාවට තව පැයකින් විතර අදත් 6:45ට බෝපිටිය ස්වාමීන් වහන්සේ තුන්වෙනි ධර්ම දේශනාව කරනවා ඇති ඒකටත් කන් දෙන්න සවන් දෙන්න. හොඳයි එහෙනම් මේ ගාථාවන් කියලා පින් අනුමෝදන් කරන්න පින් පවරන්න. එත්තාවතාච සම්බදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ දේවා මුදන්තු සබ්බ සම්පත්ති එත්තාවතාචම් ඊ සම්බදම් පුඤ්ඤ සම්පත සබ්බේ භූතා මුදන්තු සබ්බ සම්පත්ති සිටි එත්තාවතාචම් ඊ සම්බදම් පුඤ්ඤ සම්පත සබ්බේ සත්තා නුමුදන්තු සබ්බ සම්පත්ති ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතී ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතී ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතී ඉමිනා පුඤ්ඤ කම්මේ මාමේ පාල සමාගමු සතං සමාගමු තුයාව නිබ්බාන පත්‍ය හොඳයි ඔබ සියලු දෙනාටම යහපතක් වේවා සිතක් වේවා ශාන්තියක් වේවා ධම්මානුධම්ම ප්‍රතිපදාවේ ඇසිරෙන්නටම මේ සියලු ධර්ම කරුණු කාරණා ඔබ සමටම උපකාර වේවා උපනිශ්‍රේ වේවා හේතු ආසනවා